ඇහෙනවද ඔකොටම? right, okay, thank you. උත්තර දෙන්න ඕන කළා තිබුණා. හරි. චුට්ටක් පරක් වුණා එකයි කාලට මේ ටෙක්නිකල් ප්‍රශ්නයක් ඉඳන්. දැන් අපි දැන් මේ කතා කරන්නේ මේ මූල්‍ය ආයතන කළමනාකරණය කියන මේ විෂය තමයි අපි අද සෑම සෙනසුරාදාකම අපි 1 සිට 3 දක්වා ලෙක්චර්ස් කරන්නේ. එතකොට දැන් ඔයගොල්ලෝගේ ඔක්කොම මයික්ස් මියුට් කරලා ප්‍රශ්නයක් ඕන් අහන්න තියෙනවා නම් යම්කිසි ගැටලුවක් ඒ වෙලාවේ ඕන් කරලා ප්‍රශ්නය අහන්න. ඔක්කොම ප්‍රශ්නය අහනකොට ඩිස්ටර්බ් වෙනවනේ ඒ හින්දා. එතකොට අපි දන්නවා මේ මූල්‍ය ආයතන කළමනාකරණය කියලා කියන්නේ ප්‍රධාන වශයෙන් මේක වෛකල්පික විෂයක්. නැත්නම් ඒ කියන්නේ අපි කියන්නේ අපි ඉංග්‍රීසියෙන් කියනවා පැහැදිලි ලෙසම මේක ඔප්ෂනල් සබ්ජෙක්ට් එකක්. නමුත් මේ ඔප්ෂනල් සබ්ජෙක්ට් එක ඔයගොල්ලෝ තෝරගැනීමේදී පොඩි වාසියක් තියෙනවා. දැනට අපි පෞද්ගලික වසර කිහිපයක් තුළ බලාගෙන ගියාම මේ විෂයේ සමත් වීමේ ප්‍රතිශතය 70ක් 80ක් විතර තියෙනවා. මම හිතන්නේ හොඳ දෙයක් තමයි ඒක. අනිවාර්යයෙන්ම මේ විෂය සමත් වෙන්න පුළුවන් හරියට දේශනවලට සම්බන්ධ වුණොත්. එතකොට අපි මුලින්ම සාකච්ඡා කරමු අපි මේ මූල්‍ය ආයතන කළමනාකරණයේදී අපි මුලින්ම බලමු අපේ මේ අපිට මොනවද ඉගෙන ගන්න තියෙන්නේ කියලා. නැත්තම් අඩංගු වෙන කරුණු. මොකද්ද මේ විෂය යටතේ අපිට ඉගෙන ගන්න තියෙන කරුණු. ඉස්සෙල්ලාම තියෙනවා සංස්ථාපනය. සංස්ථාපනය කියලා කියන්නේ ආයතනයක් සමාගමක් අපි දන්නා හුඟක් බැංකු රාජ්‍ය බැංකු ටික අදනකොට හුඟක් බැංකු සමාගම් පනත යටතේ අපිට සංස්ථාපනය නැත්නම් සංස්ථාගත කරන්න ඕනේ. ඊට පස්සේ ඒ නියාමනයන් හරහා ඒක රෙජිස්ටර් කරන්න ඕනේ නැත්නම් ලියාපදිංචි කරන්න. දැන් උදාහරණයක් ගත්තොත් බැංකුවල බැංකු ලියාපදිංචි වෙන්න ඕනේ නැත්නම් ඒ සඳහා අවසරය ලබා ගන්න ඕනේ ශ්‍රී ලංකා මහා බැංකුවේ. ඒ හින්දා තමයි අපි කියන්නේ ලයිසන්ස් කොමර්ෂල් බැංක්ස් කියලා නේද? රයිට්. ඊට පස්සේ අපිට තවදුරටත් කතා කරන්න තියෙනවා මේ කොටස්කරුවන්. කවුද කොටස්කරුවන් කියන්නේ මූල්‍ය ආයතනයක සමාගම. ඔවුන්ගේ තිබෙන වගකීම් මොනවද? ඔවුන්ට තිබෙන අයිතීම් මොනවද? අන්නේ සම්බන්ධයෙන් අපිට සාකච්ඡා කරන්න තියෙනවා මේ කොටස්කරුවන් කියන කොටස යටතේ. ඊට පස්සේ තුන්වෙනි කොටස වශයෙන් අපි සාකච්ඡා කරන්නේ ඈවර කිරීම. නැත්නම් ආයතනයක් වසීම. එතකොට ආයතනයක් වහනකොට නැත්නම් විශේෂයෙන් මූල්‍ය ආයතනයක් අපිට කැමති වෙලාවකට වහන්න බෑ. සමාගම් පනතක් වුණත් ඒ වසන ආකාර කීපයක් තියෙනවා. නෛතික ක්‍රියාවලියක් තියෙනවා. ඉතින් ඒ ටික තමයි අපි ඊට පස්සේ සාකච්ඡා කරනවා මේ ඈවර කිරීම කියන කොටස යටතේ. ඊට පස්සේ ඊළඟ විෂය පතේ තමයි නැත්නම් ඊළඟ විෂය ධාරාව තමයි අපිට කතා කරන්න තියෙන මූල්‍ය ව්‍යාපාර සඳහා අර මං කලින් කිව්වා වගේ බලපත්‍ර ලබා ගන්න. ඒ ක්‍රමවේදය කුමක්ද? ඒ සම්බන්ධයෙන් උත් අපි සාකච්ඡා කරනවා. මේ කොටස් තුන අපි පළමු පාඩමේ නැත්නම් පළමු පාඩමේදී විශේෂ වශයෙන් අපි සාකච්ඡා කරන්න යන්නේ සංස්ථාපනය, කොටස්කරුවන්, ඈවර කිරීම කියන මෙන්න මේ කොටස් තුන අපි පළමු පාඩමින් අද පටන් ගන්න පළමු පාඩමින් අපි ඉගෙන ගන්න යනවා. ඊට පස්සේ අපි දෙවෙනි පාඩමෙන් මං හිතන්නේ දෙකම තමයි ඔයගොල්ලන්ට ලැබිලා ඇති දැන් මූල්‍ය ව්‍යාපාර ආයතන සඳහා බලපත්‍ර ලබා ගැනීම කාරණය ඊළඟ අපේ ටියුට් එකෙන් අපි සාකච්ඡා කරනවා. ඊට පස්සේ ඊටාත්ම වැදගත් තවත් කොටසක් තමයි අපි හැමෝම දන්න ආයතනික ව්‍යාපාරය. අනිවාර්යයෙන්ම මේකෙන් ප්‍රශ්නයක් අනිවාර්යෙන්ම එනවා විභාගෙට. මං හිතන්නේ ඔයගොල්ලෝ දන්නවා විභාග ප්‍රශ්න පත්‍රය සකස් වෙලා තියෙන ආකාරය අර පරණ විදියටමයි. පළමු ප්‍රශ්නය අනිවාර්යයි. ඒකේ කොටස් දෙකක් යටින් හරි උත්තර යටින් ඉරක් ගහන්න කොට 5යි සානිත්‍යව කෙටි උත්තර ලියන්න තවත් 5ක් වේ. එතකොට ලකුණු 20ක් හම්බ වෙනවා. 20 ඒවා 5ක් තමයි C වශයෙන් හම්බෙන්නේ. ඉතින් මං හිතන්නේ ඔයගොල්ලෝ දන්නවා මේ ප්‍රශ්න
හැදෙන විදිය. එතකොට මේ යහපාලනයේදී අපි ඉගෙන ගන්න යන්නේ යහපාලනයේ යටතේ විශේෂයෙන් ආයතනයක් පාලනය කරන් යනකොට ආයතනයේ ක්‍රියාකාරයක් කරගෙන යනකොට විශේෂයෙන් අපි දන්නවා අධ්‍යක්ෂක මණ්ඩලයේ කාර්යභාරය, ඒතර ඉහළ නිලධාරීන්ගේ කාර්යභාරය, එතකොට සභාපති සහ ප්‍රධාන විධායකයා අතර තිබෙන කාර්යයන් වල වෙනස්කම්, අධ්‍යක්ෂක මණ්ඩලය පත් කරන්න කොහොමද, අධ්‍යක්ෂක මණ්ඩලයේ සංයුතිය කොහොමද තියෙන්න ඕනේ, අධ්‍යක්ෂක මණ්ඩලයේ ස්වාධීන අධ්‍යක්ෂකවරුන් කවුද, ඔවුන්ගේ කාර්ය මොකක්ද, ආකාරයේ සියලුම කරුණු අප මේ ආයතනික යහපාලනය යටතේ විශේෂයෙන් අපි ඉගෙන ගන්නවා. ඊට පස්සේ අපිට තව දෙයක් තමයි මූල්‍ය වාර්තාකරණය සහ විශ්ලේෂණය. ඉතින් මේකත් අපිට ඉගෙන ගන්න තියෙන අපේ මේ විෂයේ තියෙන තව කොටසක් මූල්‍ය වාර්තාකරණය සහ විශ්ලේෂණය. එතකොට ඔයගොල්ලෝ අපි හුඟක් අය මම හිතන්නේ IABF වල ඉගෙන ගත්තා. සෑම බැංකුවක්ම සෑම මූල්‍ය ආයතනයක්ම තමුන්ගේ ගිණුම් වාර්තා සෑම කාර්තුවක් අවසානයේදී ඊළඟ කාර්තුව අවසාන මාස දෙකට පෙර පුවත්පත්වල දාන්න ඕනේ. ප්‍රධාන වශයෙන් අපි හිතමු මාර්තු මාසයේ එක කාර්තුවක් ඉවරුනාම ඒ මූල්‍ය ආයතන පත්තරේ දාන්න ඕනි අප්‍රේල් මැයි 30 වෙනිදාට 31 වෙනිදාට ඉස්සෙල්ලා අපි පත්තරේ දාන්න ඕනේ. ඉතින් මේ වගේ මූල්‍ය වාර්තාකරණයේ නියමයන් තියෙනවා. විශ්ලේෂණය තියෙනවා. ඒතර මේදී අපි අනුපාත විශ්ලේෂණය එතකොට කාර්ය සාධන විශ්ලේෂණයේ සම්බන්ධයෙන් අභ්‍යන්තර පාලන කටයුතු විශේෂයෙන් මූල්‍ය වාර්තාකරණයේදී අපි භාවිතා කළ යුතු අභ්‍යන්තර පාලන ක්‍රමවේද. එතකොට මතක තියාගන්න මේක මූල්‍ය කළමනාකරණයේදී අපි මේවා කොහොමද අනුපාත විශ්ලේෂණය ගණන් හදන්න නෙමෙයි මේ අනුපාත විශ්ලේෂණය කියවන්න. කොහොමද අපි කියවන්නේ? කොහොමද අපි නිවැරදි ලෙස මේවා සකස් කරන්න ඕනේ මූල්‍ය. අන්නේ පිළිබඳ විතරයි කතා කරන්නේ. ඒක මේ හදන විදිය මූල්‍ය කළමනාකරණයේදී ඉගෙන ගන්න. ඊට පස්සේ අපිට තියෙනවා විගණනය. තාමත්ම කෙටියෙන් විගණන. අපි දන්නවා විගණනය කිව්වම බාහිර විගණනය සහ අභ්‍යන්තර විගණන ක්‍රියාවලිය. එතකොට මේ දෙකේ වෙනස මොකක්ද? කවුද මේක කරන්න ඕනේ? මේක කළ යුත්තේ කවුද? ඒ වැදගත්කම ආදී කරුණු අපි විශේෂයෙන් කතා කරනවා මේ විගණනයේ යටතේ. ඊට පස්සේ තවත් විෂය පතයක් තමයි අනුකූලතා. අපි කියනවා compliance. දැන් අපි දන්නවා මේ ළඟකද සිට මෑතක සිට බැංකු ශාස්ත්‍රයේ අනිවාර්ය කරලා තියෙනවා මේ අනුකූලතා නිලධාරිය. නැත්නම් compliance officer කියන්නේ. ඒ කියන්නේ ප්‍රධාන වශයෙන් අපි මේදී සාකච්ඡා කරන්නේ බැංකුවක් ඒ පවත්නා නීති රීති ක්‍රියාදාමයන් අපි අපේ අපේ පාලනය කරන මූල්‍ය ආයතනය තමයි ශ්‍රී ලංකා මහා බැංකුව. ඔවුන් විසින් දෙනු ලබන උපදෙස් නිසි ලෙස අපි පිළිපදිනවද ආදී කටයුතු අනුකූලව ඒ නීති රීති වලට අනුකූලව කටයුතු කරනවද කියන සොයා බැලීම සඳහා අපි පත් කරනවා බැංකුවෙන් ඒ වගකීමක් වශයෙන් ප්‍රධාන අනුකූලතා නිලධාරී. ඉතින් අනුකූලතාව ගැනත් අපි අපේ මේ විෂය පතය යටතේ ඉතාමත්ම කෙටියෙන් සාකච්ඡා කරමු. මොකක්ද අපේ අනුකූලතාවය යටතේ අපිට ඉගෙන ගන්න තියෙන දේවල්. ඊට පස්සේ අපි සාකච්ඡා කරනවා ආයතනයක් වුණාම විශේෂයෙන් ආයතනයේ ඉදිරි සැලැස්ම. දැන් අපි හැම බැංකුවක්ම අපි දන්නවා අනිවාර්යයෙන්ම සකස් කළ යුතු සැලැස්මක් තමයි අපි දන්නවා ආයතනය තුළ මතක තියාගන්න ආයතනය තුළ අනිවාර්යයෙන්ම බැංකුවක් විසින් පිළියෙල කරගත යුතු අනිවාර්යම ශ්‍රී ලංකා මහා බැංකුව විසින් අනිවාර්ය කරලා තියෙනවා සැලසුම් වර්ග 3ක්. එක මොකක්ද? එක සැලසුම තමයි අපි දැන් මේ දවස්වල අපි කියනවා BCP නැත්නම් business continuity plan නේද? යම් කිසි ආයතනයක් මොකක් හරි වුණොත් ව්‍යාපාර අඛණ්ඩතා සැලසුම් හැම බැංකුවක් විසින්ම සැදිය යුතු යම් කිසි ව්‍යාපාරයක් අඩා මොකක් හරි හේතුවක් නිසා ව්‍යාපාරය ක්‍රියාත්මක කරන්න බැරි වුණොත් කොපමණ ඉක්මනින් මේ නැවත මේ ව්‍යාපාරයේ කටයුතු ආරම්භ කරන්න පුළුවන්ද කියන හදලා තියෙන සැලැස්මට අපි කියනවා ව්‍යාපාර අඛණ්ඩතා සැලසුම. අපි කියනවා business continuity plan. ඒක අනිවාර්ය plan එක.
දෙවෙනි ප්ලෑන් එක තමයි නැත්තම් දෙවෙනි සැලැස්ම තමයි ශ්‍රී ලංකා මහා බැංකුව අනුව අප විසින් අනිවාර්යයෙන්ම නැත්තම් බැංකුව කළ යුතු අනිවාර්යයෙන්ම දේ තමයි මොකද්ද? අනුප්‍රාථමික සැලැස්ම අපි කියන ඉංග්‍රීසියෙන් සක්සෙෂන් ප්ලෑන් එක. අනිවාර්යයෙන්ම සැදිය යුතුයි. අනුප්‍රාත්තික සැලසුමක් හදන්න. තුන්වෙනි සැලසුම තමයි ආයතනික ක්‍රමෝපාය සැලසුම් කිරීම. නැත්නම් අපි කියනවා ස්ට්‍රැටජික් ප්ලෑන්. මෙන්න මේ ප්ලෑන් තුන අනිවාර්යයෙන්ම හදන්න. ඉතින් මේ ආයතනික සැලැස්මක් නැත්නම් මේ ක්‍රමෝපාය සැලැස්මක අපි සාකච්ඡා කරන්න යනවා. මේ සාකච්ඡා කරනකොට අපි ඉගෙන ගන්න යනවා ඒ සැලැස්මක තිබිය යුතු මූලික කරුණු. උදාහරණයක් වශයෙන් දැක්ම, විෂන්, මෙහෙවර, මිෂන්, values, වටිනාකම්, goals, පරමාර්ථ, අරමුණු. එතකොට සැලැස්මක් හදනකොට මේ ක්‍රියාකාරී ආයතනික ක්‍රමෝපාය සැලැස්මක් හදනකොට අපිට අවශ්‍යයි ඒ ආයතනයේ තුල තිබෙන දුර්වලතා, ශක්්‍යතා, අභියෝග මේවා විශ්ලේෂණය කරන්න. වෙළඳපොළ විශ්ලේෂණය කරන්න. මේවා ඔක්කොම සාකච්ඡා කරලා මේවා ඔක්කොම විශ්ලේෂණය කරලා තමයි අපි ආයතනික සැලසුම්කරණයක් කරන්නේ. එතකොට අපි දන්නවා අපේ හැම බැංකුවකම මම දන්නේ ඔයගොල්ලෝ මතකද කියලා ඔයගොල්ලෝගේ බැංකුවේ දැක්ම සහ මෙහෙවර වටිනාකම් දැන් මතකත් වෙනවා ඇති. විභාගයක් නැත්නම් ඉන්ටර්විව් එකක් තියෙනවා නම් එහෙම බැංකුවේ ඉතින් මේවා පාඩම් කරගෙන තමයි යන්නේ නේද? නමුත් අපි මොකද්ද මේ දැක්ම කියන එකක තිබෙන්න ඕනේ දේවල් මොනවද? මේ සම්බන්ධයෙන් අපි ආයතනික ක්‍රමෝපාය සැලසුම් කරන්නේදී ඉගෙන ගන්නවා. ඊට පස්සේ දැන් අපි ආයතනයක් වුණාම එක තැනම ඉන්න බෑනේ. ආයතනය එන්න පුළුල් වෙන්න ඕනේ. නැත්නම් එක්ස්පෑන්ඩ් වෙන්න ඕනේ. ව්‍යාපාර පුළුල් වෙන්න ඕනේ. එතකොට මේ සඳහා ක්‍රමෝපයන් තියෙනවා. නැත්නම් අපි කියනවා ස්ට්‍රැටජිස් තියෙනවා. මොකද්ද ආයතනයක් වැඩිපුර ආයතනයේ ව්‍යාපාර කටයුතු වැඩි කර ගැනීමට තිබෙන උපාය මාර්ග මොනවද? අපි විවිධ උපාය මාර්ග අපි කියනවා සිරස් ඒකාබද්ධ නැත්නම් අපි කියනවා දැන් මේ දවස්වල දැන් ඉස්සරහට කතා කරන්න නැත්නම් කොන්සොලිඩේෂන් කියලා ඒකාබද්ධ කිරීම අත්පත් කර ගැනීම. ඉතින් මේවා එක එක ක්‍රම පුළුල් කිරීමේ ක්‍රම අපි තාමත්ම දීර්ඝ ලෙස මේ සාකච්ඡා කරනවා මේ ආයතනයක් පුළුල් කිරීමේ ක්‍රමෝපායන් යටතේ. ඊට පස්සේ මේ ආයතනය තුළ අපි දකින්න දෙයක් තමයි ප්‍රධාන වශයෙන් තියෙනවා මේ මූල්‍ය වංචා. අපි කියනවා ඉංග්‍රීසියෙන් ෆිනෑන්ෂල් ෆ්‍රෝඩ්. දැන් ලෝකේ ප්‍රධාන වශයෙන් සිදුණු වංචාවක් තමයි ඕගොල්ලෝ අහලා තියෙනවා නේද පොන්සි ක්‍රමය. පොන්සි ක්‍රම. දැන් පොන්සි යෝජනා ක්‍රම. එතකොට අපි තව එකක් තියෙනවා මේ මැඩොෆ් වාංචනික ක්‍රියා. එතකොට ලෝකේ යම් විශේෂ වූ බැංකු කඩා වැටුණා මේ යම් මූල්‍ය වංචා. ලීමන් බ්‍රදර්ස් එතකොට එන්රෝන් සමාගම ලෝකයේ ඇමරිකාවේ තිබුණ හොඳ ප්‍රසිද්ධ පොහොසත් ආයතනයක්. ඒ ආයතනයත් කඩාවැටුණා. ඒවට හේතු වුණේ මේ මූල්‍ය වංචා. අපිට එතකොට ශ්‍රී ලංකාවේ යම් අවස්ථාවන් අපිට ඉගෙන ගන්න තියෙන උදාහරණයක් වශයෙන් ගත්තොත් ගෝල්ඩන් කී සමාගම, එන්ට්‍රස් සිකියුරිටිස් මේවා කොහොමද මූල්‍ය වංචා කළේ? අපිට යම් කිසි අවබෝධයක් මේ සඳහන් කරලා තියෙන ආයතන හරහා අපිට ඉගෙන ගන්න මොකද්ද මේ මූල්‍ය වංචාවක් කියන්නේ? මූල්‍ය වංචාවක් කියන්නේ මොකක්ද? ඊට පස්සේ අපිට ඉතාමත්ම කෙටියෙන් හඳුනා ගන්න තියෙනවා මේ ආයතනයේ සංවිධාන ව්‍යුහය. ආයතනයක තිබෙන සංවිධාන ව්‍යුහය ඉතාමත්ම කෙටියෙන්. ඇයි ඒක වැදගත් වන්නේ? මොනවද මේ ව්‍යුහ වර්ග පිළිබඳව ඉතාමත්ම කෙටියෙන්. ඊට පස්සේ අපිට තවත් වැදගත් කොටසක් කතා කරන්න තියෙනවා. වැදගත්ම කොටසක් අපි මේ පාඩමේ අවදානම් කළමනාකරණය. ඒතර අවදානම් කළමනාකරණය කිව්වම අපි දන්නවා ප්‍රධාන අවදානම් වර්ග ගොඩ කීපයක් තියෙනවා නේද? එතකොට මේ මොනවද මේ අවදානම් වර්ග? ද්‍රවශීලතා අවදානම, ණය අවදානම, මෙහෙයුම් අවදානම මේ ආදී නොයෙකුත් අවදානම් වර්ග ආයතනය තුළ විශේෂයෙන් බැංකුව තුළ ඇති වෙන්නේ කොහොමද? ඒවට හේතු මොනවද? මේක වළක්වා ගන්න කොහොමද කියන කරුණු පිළිබඳවත් අපිට අපගේ මේ විෂය යටතේ අපිට හදා ගන්න තියෙනවා. ඉතින් මේ විෂය මෙහෙම තිබ්බට ඉතාමත්ම ලිහිසි
ඉතාමත්ම පහසෙන් තේරුම් ගන්න පුළුවන්. අනිත් කාරණේ තමයි මේක ඔබගේ රැකියාවේ නැත්නම් ඔබ දැනටමත් බැංකුවක සේවය කරනවා නම් එදිනෙදා ප්‍රායෝගිකව ඔබට මුහුණ පාන්න වෙන සිදුවීම් තමයි අපි සාකච්ඡා කරන්නේ. ඉතින් මම හිතනවා මේවා අපි ඔක්කොම ඉතුරු මේ මාස කිහිපය තුළදී දීර්ඝ ලෙස කෙටියෙන් සාකච්ඡා කරනවා. දැන් මේ මම ඔයගොල්ලන් එක්ක සාකච්ඡා කළේ ඉතාමත්ම කෙටියෙන් මේ බැංකු අපේ විෂය පතේ සම්බන්ධයෙන්. right? දැන් අපි යනවා ටික ටික විස්තර ඇතුව මේ මූල්‍ය ආයතන කළමනාකරණයේ විෂය අපි සාකච්ඡා කරනවා. එතකොට මම ඔයගොල්ලන්ට කියන්න දෙයක් තියෙනවා. දැන් අපි IBSL එකෙන් ඔයගොල්ලන්ට එවුවා මේ ස්ලයිඩ්ස් එවුවා. නමුත් සමහර ස්ලයිඩ්ස් ඔයගොල්ලොන්ගේ ඒවා මම ප්‍රශ්න ඒවා ඒ ස්ලයිඩ් දැම්මේ නැහැ. අපි මෙහිදී සාකච්ඡා කරනකොට ඒ ප්‍රශ්න අපි ඇති කරමු. අවශ්‍ය තැන්වලදී ඒ ස්ලයිඩ්ස් වලට අදාළ කෙටි සටහන් ලියා ගන්න. ඔයගොල්ලෝ මට කියන්න. එතකොට මම හිමින් කියන්නම්. එතකොට ඒවා වෙනම පොතක් තියාගෙන ඒ කොටක් සටහන් කරගන්න. right? හොඳයි. දැන් අපි එනම් බලමු මුලින්ම දැන් ඕනෑම ආයතනයකට අපි දන්නවා මේ ප්‍රධාන වශයෙන් මේ මූල්‍ය පද්ධති ස්ථායීතාවය කියන එක ඉතාමත්ම වැදගත් කරුණක්. ඇයි මූල්‍ය පද්ධති ස්ථායීතාවය වැදගත් කියලා කියන්නේ? මොකක්ද හේතුව? ප්‍රධාන වශයෙන් හේතුව තමයි අපි දන්නවා මේ මූල්‍ය පද්ධති ස්ථායීතාවය තිබුණේ නැත්නම් ආයතන මේ රටක ඒ ආර්ථිකයට ඒක ඍජුවම බලපානවා. ඒ වගේම එම මූල්‍ය ආයතන කඩාවැටීමට තියෙන ප්‍රබලතාවයක් හරි වැඩි. ඒ නිසා අපි දන්නවා ඕනෑම මූල්‍ය ආයතනයක් ප්‍රධාන වශයෙන් රඳා පවතින්නේ කුමක් මතද? ගනුදෙනුකරුගේ විශ්වාසය මත. ඒක තමයි ප්‍රධාන දේ. මූල්‍ය පද්ධති ස්ථායීතාවය කැඩවෙන එක අවස්ථාවක් තමයි ප්‍රධාන වශයෙන් යම් යම් ගනුදෙනුකරුවන් මේ මූල්‍ය පද්ධතිය පිළිබඳව එහෙම නැත්නම් මේ මූල්‍ය ආයතනය පිළිබඳ තිබෙන විශ්වාසය නැතිවීම. right? එතකොට එහෙම නැත්නම් එහෙම වුණාම මොකද්ද වෙන්නේ? ආයතනයේට මූල්‍ය අර්බුද ඇති වෙනවා. එමනම් මූල්‍ය පද්ධති ස්ථායීතාවය කියලා අපි සාකච්ඡා කරන්නේ අභ්‍යන්තර හරි එහෙම නැත්නම් බාහිර පීඩන වලින් එරෙහිව නැගී සිටීමට රටක මූල්‍ය පද්ධතියට තිබෙන හැකියාව. ඕනෑම දැන් සමහරට ඔයගොල්ලොත් එහෙමනේ ඕනෑම ප්‍රශ්නයක් ආවත් ඕනෑම ගැටලු ආවත් එඩිතරම ඒව ගැටලු වලට මුහුණ දීම ඔබගේ ස්ථායීතාවයට ඔබගේ පෞද්ගලික නැත්නම් ජීවත් වෙන ස්ථායීතාවයට උපකාර වෙනවා. ඒ වගේම තමයි අනිත් මූල්‍ය ආයතනයේ රටක මූල්‍ය පද්ධතියකට තිබෙන හැකියාව බාහිර සහ අභ්‍යන්තර පීඩන වලින් එන බලපෑම් වලට නැගී සිටීමට තිබෙන හැකියාව. ඒක තමයි අපි කියන්නේ මූල්‍ය පද්ධති ස්ථායීතාව. එතකොට දැන් ඇයි මෙහෙම මූල්‍ය ස්ථායීතාවයක වැදගත්කමක් තමයි ප්‍රධාන වශයෙන් ආයතනයක් තුළ මූල්‍ය ස්ථායීතාවය ප්‍රධාන වශයෙන් තිබුණොත් තමයි අර මම සඳහන් කරපු ආයතනය තුළ මුදල් ප්‍රතිපත්ති සම්ප්‍රේෂණය කිරීමට සහ වෙළඳපොළ ස්ථායීතාවය කාර්යක්ෂමව වෙළඳපොළ මෙහෙයවීමට හැකි වෙනවා. මම මේ නිකන් ඉතාමත්ම ඔයගොල්ලන්ට කෙටියෙන් සැලකුවේ මේ මූල්‍ය ස්ථායීතාවයේ වැදගත්කම. එතකොට දැන් මේ මූල්‍ය පද්ධතියක අපි සඳහන් කරන මේ මූල්‍ය පද්ධතියකට තිබෙන මේ මූල්‍ය ස්ථායීතාවය ඇති කරන මූල්‍ය පද්ධතියක තිබෙන ප්‍රධාන සංඝටක හතරක් අපි දන්නවා. එකක් තමයි මූල්‍ය ආයතන. මේ මූල්‍ය පද්ධතියක තුළ තිබෙන ප්‍රධාන සංඝටකයක් තමයි මූල්‍ය ආයතන. එතකොට මේ මූල්‍ය ආයතනයේ කොහොමද අපි කළමනාකරණය කරන්නේ? ඒ හින්දා තමයි අපි මේ මූල්‍ය අපේ මේ විෂය පතේ අපි සඳහන් කරන්නේ කුමක් වශයෙන්ද? මූල්‍ය ආයතන කළමනාකරණය. මූල්‍ය පද්ධතියක තිබෙන විශේෂ වූ
කොටසක් තමයි මූල්‍ය. ඒකත් එක්කම තියෙනවා මූල්‍ය වෙළඳපළ. ඊට පස්සේ තියෙනවා නියාමන රාමුව. මූල්‍ය යටිතල පාසුකම්. මේ මූල්‍ය පද්ධතියක තිබෙන ප්‍රධාන සංග. එහෙනම් අපි ඉගෙන ගන්නේ මේ මූල්‍ය පද්ධතියක තිබෙන ප්‍රධාන සංඝටක තුනෙන් එක සංඝටකයක් තමයි අපි දීර්ඝ ලෙස සාකච්ඡා කරන්නේ. එහෙනම් අපි බලමු ඉස්සෙල්ලා මොකද්ද මේ මූල්‍ය ආයතනය කියන්නේ? දැන් අපි පාඩම මූල්‍ය ආයතන කළමනාකරණයනේ. එහෙමනම් අපි බලමු මොකද්ද මූල්‍ය ආයතනයක් කියන්නේ? මූල්‍ය ආයතනයක් කියලා කියන්නේ මුදල් ගනුදෙනු කිරීම සඳහා විවිධ සේවා සැපයලා ව්‍යාපාරික කටයුතු මගින් ආදායම් ලාභ ලැබීමට කටයුතු කරන ආයතනයකට අපි කියනවා මූල්‍ය ආයතන. මූල්‍ය ගනුදෙනු කිරීම, එහෙම නැත්නම් විවිධ සේවා මූල්‍ය සේවා සැපීම, ඒවා සපයලා ව්‍යාපාරික කටයුතු කරලා ඒ තුලින් ආදායම් හෝ ලාභ ලැබීමට කටයුතු කරන ආයතනයකට අපි කියනවා මූල්‍ය. දැන් අපි බැලුවොත් එහෙම ලංකාවේ මේ මූල්‍ය ආයතන මොන වගේ ආයතනද තියෙන්නේ? අපි දන්නවා ශ්‍රී ලංකා මහා බැංකුව, එතකොට බැංකු. දැන් බැංකු ගැන කතා කරලා අපි පස්සේ තවදුරටත් කතා කරනවා. ඔයගොල්ලෝ හිතන්නේ ලංකාවේ බැංකු කොච්චරක් තියෙනවද? ලංකාවේ ෆිනෑන්ස් කම්පැනිස් කොච්චරක් තියෙනවද? ලංකාවේ ලීසින් කම්පැනිස් කොච්චරක් තියෙනවද? ප්‍රයිමරි ඩීලර්ස්ලා කී දෙනෙක් කියලා පොඩි අවබෝධයක් තියෙන්න ඕනේ. හරි, අපි දැන් මේවා අපි දීර්ඝ ලෙස පසුව කතා කරනවා. දැන් අපි ගමු ලංකාවේ බැංකු කීයක් තියෙනවද කියලා ඇහුවොත් ඔයගොල්ලන්ට පුළුවන් ද කීයක් තියෙනවද කියලා කියන්න. දැන් 2019 දෙසැම්බර් 31 වෙනකොට මොකද සමහර විභාගවලදී අහනවා මේ ප්‍රශ්නේ. දැන් මම උදාහරණයක් කියන්න. දැන් ලංකාවේ බැංකු 2019 දෙසැම්බර් 31 වෙනකොට බැංකු 32ක්. 32ක් හැදෙන්නේ කොහොමද? බලපත්‍රලාභී වාණිජ්‍ය බැංකු 26යි බලපත්‍රලාභී විශේෂිත බැංකු 6යි. දැන් හැබැයි මේට කලින් ඊට වැඩිය තිබුණා. නමුත් දැන් වෙනකොට ඇත්තෙන්ම කියනවා නම් මේ අද වෙනකොට තත්ත්වය ටිකක් වෙනස්. උදාහරණයක් වශයෙන් මේ බලපත්‍රලාභී වාණිජ්‍ය බැංකු 26ක්. මේ 26න් විදේශ බැංකු තියෙනවානේ. මේ විදේශ බැංකු දෙකක් නැත්තම් ICICI බැංකුව සහ ඇක්සිස් කියන බැංකුව ඔවුන්ගේ මවුරට ප්‍රධාන කාර්යාල වලින් ශ්‍රී ලංකාවේ කටයුතු කිරීම නවත්වා දීම සඳහා අවශ්‍ය උපදෙස් ලබා දීලා තියෙනවා. එතකොට එහෙම බැලුවොත් දැන් මේ වෙනකොට ශ්‍රී ලංකා මහ බැංකුව තවම ඔවුන්ගේ බලපත්‍රය අවශ්‍ය කරලා නැහැ. මොකද ඈවර කරන ක්‍රමවේදයක් තියෙනවානේ. නමුත් ඔවුන් සක්‍රීයව වෙළඳපොලේ ක්‍රියා කරන්නේ නැහැ. එහෙම බැලුවොත් එහෙම බැංකු කීයක් තියෙනවද? 26න් 24. නේද? රයිට්. එතකොට ඒ බැංකු එදපාරක් 2019 මාර්තු මාසයේ එක ප්‍රශ්නයක් අහලා තිබ්බා ඔයගොල්ලෝගේ විභාගෙදී මෑතකදී ව්‍යාපාර කටයුතු නවත්තන ලද ශ්‍රී ලාංකික විදේශීය බැංකුව කුමක්? කෙටි ප්‍රශ්නය ලකුණු දෙකක්. එතකොට ඒක උත්තරේ එන්න ඕනේ මොකද්ද? එතකොට අහලා තිබුණා. එතකොට එන්න ඕනේ ICICI බැංකුව. මේ දෙසැම්බර් මාසේ තමයි මේ ඇක්සිස් බැංකුවත් වහන්න අවසරය ඉල්ලුවා. හැබැයි තාම සම්පූර්ණයෙන් ශ්‍රී ලංකා මහ බැංකුව වසා දැමීම සඳහා කැන්සල් කියන්නේ නීති වශයෙන් කළා නෑ. නමුත් ව්‍යාපාර කටයුතු නවත්තලා තියෙනවා. එහෙම බැලුවොත් එහෙම බැංකු කීයද? 27. එතකොට ඔයගොල්ලෝ දන්නව නේද ශ්‍රී ලංකා දැන් අපි සාකච්ඡා කළොත් ඕගොල්ලෝ මං හිතන්නේ දැන් දන්නවා බලපත්‍රලාභී බැංකුවක් වාණිජ්‍ය බැංකුවක් සහ බලපත්‍රලාභී විශේෂිත බැංකුවක් අතර වෙනස මොකක්ද? ප්‍රධාන වෙනස තමයි විශේෂිත බැංකු වලට ජංගම ගිණුම් පවත්වාගෙන යන්න බෑ. ඒකනේ විශේෂ වෙනසම. එතන විශේෂිත බැංකු ලංකාවේ කීයක් තියෙනවද? විශේෂිත බැංකු 6යි. 7ක් තිබුණා හැබැයි 6 වුණා. කොහොමද 6 වුනේ? ඕගොල්ලෝ දන්නවා ලංකා පුත්‍ර බැංකුව RDB එක නැත්නම් ප්‍රාදේශීය සංවර්ධන බැංකුව අත්පත් කරගන්න. එතකොට ශ්‍රී ලංකා මහා බැංකුව ලංකා පුත්‍ර බැංකුවේ බලපත්‍රය හවුසි කරනවා.
එතකොට එකක් අඩු වුණා. ඒ වගේම තමයි ශ්‍රී ලංකා සේවිංස් බැංකුව ජාතික ඉදිරිකිරීම් බැංකුව ගත්තා. හැබැයි ඒ වුණාට වෙනම තමයි ඒ කටයුතු කරන්නේ. එතකොට ශ්‍රී ලංකා මහා බැංකුව ශ්‍රී ලංකා මේ ජාතික ඉදිරිකිරීම් බැංකුව වෙනම කටයුතු කරනවා. ශ්‍රී ලංකා ඉදිරිකිරීමේ බැංකුව වෙනම කටයුතු. තාමත් යන්නේ ආයතන දෙකක් වශයෙන්. එතකොට 6යි. එතන ෆිනෑන්ස් කම්පැනිස් ගත්තොත් ෆිනෑන්ස් කම්පැනිස් කොච්චර ලංකාවේ තියෙනවද? ෆිනෑන්ස් කම්පැනිස් ලංකාවේ 42ක්. එතකොට ලීසින් කම්පැනිස් 4යි 46ක්. මේක තිබුණේ 2019 දෙසැම්බර් 31. එතකොට ඔයගොල්ලන්ට මතක ඇති ගිය අවුරුද්දේ ද ෆිනෑන්ස් සමාගම මතක දියස ෆිනෑන්ස් සමාගම වසා දැමීමට තීරණය කළත් නැවත ඉල්ලීමක් කළා ශ්‍රී ලංකා මහා බැංකුවෙන් තවදුරටත් අවස්ථාවක් දෙන්නේ. නමුත් ඔවුන්ගේ ඒ ද ෆිනෑන්ස් සමාගම පවත්වාගෙන යාමට අවශ්‍ය මුදල් නොතිබීම නිසා මේ ඊයේ පෙරේද නැත්නම් මේ 22 වෙනිදා සිට ද ෆිනෑන්ස් සමාගම බලපත්‍රය 2020 අහෝසි කරනු ලැබුවා. අහෝසි බලපත්‍රය අහෝසි. එතකොට 42කින් 41යි. එතකොට තවත් ආයතන දෙකක් තියෙනවානේ. මොකක්ද? අපි දැන් ඔය හැමතිස්සෙම ටීවී එකේම දකින්නේ නේද? මොකක්ද ඒක? ස්වර්ණමහල් සහ ETI ෆිනෑන්ස්. දැන් මෙතන පොඩි ගැටලුවක් තියෙනවා. මේ දෙකේ බලපත්‍ර තාම අහෝසි කරලා නැහැ. හැබැයි ව්‍යාපාර කටයුතු නවත්තලා. right? මතක තියාගන්න ඒක. තාම ව්‍යාපාර කටයුතු නවත්තලා තියෙනවා මිස බලපත්‍රය අහෝසි කරලා නැහැ. එතකොට ඔක්කොම ඒව බලපුවම 39 නේද? ක්‍රියාකාරී. ඒතර ලීසින් කම්පැනිස් 4. ඉතින් මේ වගේ අපි මේවා දිගට තවදුරටත් ඉගෙන ගන්න මම ඔයගොල්ලෝ පොඩි හැඳින්වීමක් කිව්වේ විභාගෙදී අහනවා උගාක් වෙලාවට ඔන්න වගේ ප්‍රශ්න. මේ ළඟකදී අහපු ප්‍රශ්න. අර මං ඉසේ සඳහන් කිව්වා වගේ. ළඟදී තහනම් කරන ලද ප්‍රයිමරි ඩීල් නැත්නම් ප්‍රාථමික අලෙවිකරු තහනම් කරන ලද දේශීය බැංකුව කුමක්ද? ඒක අපි කියමු. මොකක්ද මේ බැංකුව? right. මේ බැංකුව තමයි පෑන් ඒෂියා බැංකුව. මේ ප්‍රාථමික අලෙවිකරුවා. ඉතින් තවත් ප්‍රාථමික අලුවන් කී දෙනෙක් ඉන්නවා? 11 දෙනෙක් ඉන්නවා. තහනම් කරලා තියෙන අය කවුද? ආදී වශයෙන්. right. එතකොට මේ සම්බන්ධයෙන් අපි තවදුරටත් දීර්ඝ ලෙස ඒකක භාර වෙන්චර් කැපිටල් සමාගම් මයික්‍රෝ ෆිනෑන්ස් ඉන්ස්ටිටියුෂන් ලංකාවේ කියලා තියෙනවා. ව්‍යාපාරික මයික්‍රෝ ෆිනෑන්ස් ඉන්ස්ටිටියුෂන් තියෙන්නේ ලංකාවේ 3යි මතක තියාගන්න. ඉන්ෆෝමල් එහෙම නැත්නම් නීතිමය නැති ෆිනෑන්ස් කම්පැනිස් ගොඩක් තියෙනවා. රෙජිස්ටර් වුණ බලපත්‍ර ලාභී නොගත් දේවල්. අපි මේවා පසුව දීර්ඝ ලෙස සාකච්ඡා කරනවා. මම කෙටි අවබෝධයක් දෙන්න නැති ලංකාවේ බැංකු ශාස්ත්‍රය සහ මූල්‍ය ආයතන පිළිබඳ කොච්චර තියෙනවද කියන එක. හරි. අපි උපදාන වශයෙන් ගත්තොත් අපි මම අර කලින් කිව්වා වගේ අපි බලමු මේ මූල්‍ය පද්ධතිය සමාන වෙලා තියෙන ආයතන ප්‍රධාන දේ තමයි ශ්‍රී ලංකා මහා බැංකුව. අර මම කිව්වා වගේ පෙන්නපුවා වගේ. බලපත්‍රලාභී බැංකු, වාණිජ්‍ය සහ විශේෂිත. එතකොට බලපත්‍ර මුදල් සමාගම්, කල්බදු මූල්‍යකරණ සමාගම්, එතකොට රාක්ෂණ සමාගම්. අපිට ගත්තොත් කොළඹ කොටස් සුවපාරුව සහ ක්‍රියාකාරී ආයතන. එතකොට අර්ථ සාගතක අරමුදල්, විශ්‍රාම අරමුදල්, ඒකක භාර, රජයේ සුරකුම්පත් පිළිබඳ ප්‍රාථමික වෙළඳ, විදේශ විනිමය සම්බන්ධව කටයුතු කරන ආයතන, ග්‍රාමීය සහ සම්බන්ධ සංවර්ධන සමිති. මේ ආකාරයේ විශේෂ වූ මූල්‍ය පද්ධතියේ ආයතන වලින් සමන්. අපි ඒකට මේ ආයතන ගැන තමයි සාකච්ඡා කරන්නේ. ඒතර මේ මූල්‍ය ආයතන ගත්තොත් එම සමහර අපි අර කලින් මේ ඉස්සෙල්ලා සඳහන් කරපු ආයතන වලින් සමහර ආයතන ශ්‍රී ලංකා මහා බැංකුවේ අධීක්ෂණයට ලක්වන අතර සමහර ආයතන ශ්‍රී ලංකා මහා බැංකුවේ අධීක්ෂණයට ලක් වෙන්නේ නැහැ. නමුත් ඒ සඳහා ස්ථාපිත වෙනම වූ විශේෂිත ආයතනීය අධීක්ෂණයකට යනවා. ඒවා අපි දැන් අපි උදාහරණයක් ගත්තොත් දැන් සමුපාකාර සමිති අයිති වෙන ආයතනය මොකක්ද? සමුපාකාර සංවර්ධන කොමසාරිස් දෙපාර්තමේන්තුවට අයිති වෙන්නේ. right? ආදී වශයෙන් අපි ගත්තොත් ඉන්ෂුරන්ස් නැත්නම් රක්ෂණ ආයතන අධීක්ෂණය කරන්නේ කුමන ආයතනය? රක්ෂණ නියාමන කොමිෂන් සභාව. ඉතින් මේවා අපි පස්සේ දීර්ඝ ලෙස සාකච්ඡා කරනවා. මේ සඳහා මේ ආයතනයේ පවත්වාගෙන යාම සඳහා බලපත්‍ර ලබා ගන්න ඕනි කාගෙන්ද කියලා.
right අපි දීර්ඝ ලෙස සාකච්ඡා කරනවා ඊළඟ අපි දැන් බලමු තාමත්ම කිට්ටියෙන් මූල්‍ය ආයතනයක් රටක ආර්ථිකයට වැදගත් මං කිව්වා ඔයගොල්ලොත් එක්ක මුලින් සාකච්ඡා කරනකොට මූල්‍ය ආයතනය මූල්‍ය ශේෂ්ත්‍රය රටේ ආර්ථිකයේ කොදුනාරට දැන් මූල්‍ය ශේෂ්ත්‍රය කඩා වැටුණොත් රටක ආර්ථිකයත් කඩා වැටෙනවා දැන් හොඳම දේ තමයි ඔකට මතකද 2007 2008 මූල්‍ය අර්බුදය මූල්‍ය අර්බුදය අපි කිව්වා අපිට බලපෑව 2007 2008 මේ මූල්‍ය ආර්ථිකය කඩා වැටීම කොපමණ දුර රටක ආර්ථිකයට කඩා බලපෑමක් ඇති වුණාද කියලා දැන් මේ දවස්වල තව එකක් තියෙනවනේ ඊට වැඩි රටක ආර්ථිකයට බලපාන නේද හරි ඒක අපි පස්සේ සාකච්ඡා කරමු එහෙනම් මූල්‍ය ආයතනය රටක ආර්ථිකයට වැදගත් ඕනි ප්‍රධාන වශයෙන් මූල්‍ය ආයතන තමයි මේ මූල්‍ය ගනුදෙනු සඳහා පහසුකම් සපයන්නේ මූල්‍ය ගනුදෙනු සඳහා පහසුකම් එතකොට අපි සමානලට මේ මූල්‍ය ආයතනයට අපි කියනවා මූල්‍ය ගනුදෙනුවක සම්බන්ධීකාරයන් වශයෙන් ක්‍රියා කරනවා මේ රටේ තිබෙන මූල්‍ය ආයතනය මොකද්ද මූල්‍ය ගනුදෙනුවක සම්බන්ධීකාරකයන් දැන් ප්‍රශ්නයක් ඇහුවොත් මෙහෙම මූල්‍ය ගනුදෙනුවක සම්බන්ධීකාරකයන් වශයෙන් ක්‍රියා කරන්නේ රටේ පවතින මූල්‍ය ආයතනය මතක තියාගන්න ඒ වගේම මේ මූල්‍ය ආයතනය මූල්‍ය අතරමැදිකරුවන් වශයෙන් ඉන්ටර්මීඩියට් වශයෙන් ක්‍රියා කරනවා මේ ගනුදෙනුකරුවන් ව්‍යාපාරික ආයතන සහ රජය අතර මුදල් ප්‍රවාහය සඳහා මහසුකම් සපයන්නේ මේ මූල්‍ය අතරමැදිකරුවන් නැත්නම් මූල්‍ය ආයතන මූල්‍ය අතරමැදිකරුවන් වශයෙන් ඒ කටයුතු කරනවා ඒ වගේම ඉතුරුම් දිරිගැන්වීම සඳහා ඉතුරුම් තියෙන අයගෙන් ඉතුරුම් අරගෙන නැති අයට ඉතුරුම් එම ආර්ථික හිඟායට අර වැඩි ඒකක වලින් එම මේ මූල්‍ය ආධාර ලබා දීම මේ කටයුතු සිදු කරනවා මේ මූල්‍ය ආයතන. එතකොට ප්‍රධාන වශයෙන් මේව මූල්‍ය ආයතනයක් අපි ගත්තොත් ඒ ව්‍යාපාරය මූලික වශයෙන් කොටස් දෙකක්. එකක් තමයි අන්තර් මූල්‍යකරණය නැත්නම් ෆිනෑන්ෂල් ඉන්ටර්මීඩියට්ස් අරමගේ අතරමැදි කාර්යය කරනවා බ්‍රෝකර් වැඩේ කරනවා. අනිත් එක තමයි මූල්‍ය ගනුදෙනු සේවා. මූල්‍ය ගනුදෙනු සේවා සිදු. දැන් අපි බලමු එහෙමනම් කෙටියෙන් එතකොට මූල්‍ය ආයතන මූලික වශයෙන් කොටස් දෙකක් තමයි අපි ඒකට කියනවා මූල්‍ය අන්තර් මූල්‍යකරණය සහ මූල්‍ය ගනුදෙනු සේවා. දැන් අපි බලමු මොකක්ද මේ අන්තර් මූල්‍යකරණය කියන්නේ? මොකක්ද මේ මූල්‍ය ගනුදෙනු සේවාව කියලා කියන්නේ? උදාහරණයක්. එතකොට මේ අන්තර් මූල්‍යකරණය කියලා කියන්නේ මුදල් අතිරික්ත තියෙන එහෙම නැත්නම් ඉතුරුම් ඒකක වලින් ඉතුරුම් ලබාගෙන එම ඉතුරුම් වලින් අර මුදල් හිඟ ඒකකයන් වෙත තීන අයගෙන් අර නැති අයට ණය සහ වෙනත් ආයෝජන ක්‍රම වලින් මුදල් සම්පාදනය කිරීම අන්තර් මූල්‍යකරණය. ඒක කියන්නේ අතිරික්ත ඉතුරුම් ඒකක වලින් ඉතුරුම් ලබාගෙන ඉතුරුම් හිඟ නැත්තම් හිඟ ඒකකයන් වෙත අර මුදල් හිඟ ඒකකයන් වෙත ණය සහ වෙනත් ආයෝජන ක්‍රම වලින් මුදල් සම්පාදනය. දැන් අපි ගත්තොත් එහෙම ඔන්න වැඩි අයගෙන් ඉඳන් අඩි අය නැති අය අතිරික්ත හිඟ කොහොමද මේ ලබා දෙන්නේ? එක්ක ණය මගින් හෝ එහෙම නැත්තම් අපි කියනවා අපි මේ සඳහා කියනවා කුමක්ද ආයෝජනය ආකාරයට මෙම මුදල් නැති අය සිට ඇති අය සිට නැති අය වෙත ලබා දෙන්න. මේකට අපි කියනවා අන්තර් මූල්‍යකරණය. ඊළඟ දෙයක් තමයි සේවාව. ගනුදෙනු සේවාව. දැන් මහජනතාවට මුදල් ගනුදෙනු පහසු කිරීම සහ මුදල් පැවරුම් නැත්තම් ගනුදෙනු ආවරණ ආයෝජන අපි කියන උපදෙස් ලබා දෙනවා. ආයෝජනය කිරීම සඳහා ගනුදෙනුකරුවන්ට උපදෙස් ලබා දෙනවා. මෙතන ගිහිල්ලා තැන්පත් කරන්න.
එහෙනම් මුදල් මේ ආයතනයේ සිට තවත් ආයතනයකට ලබා දෙන්න. එහෙම නැත්නම් අපි කියනවා ප්‍රධාන වශයෙන් කියනවා පැවරුම් ඒකක. තවත් තමුන්ගේ මුදල් තවත් කෙනෙකුට ලබා දෙන්න. තව එක ගිණුමක සිට තවත් ගිණුමකට පවරන්න නැත්නම් ට්‍රාන්ස්ෆර් කරන්න. මේ ආකාරයෙන් කරන සේවාවන. එතකොට මූල්‍ය ආයතනයක් විශේෂ කරුණු දෙකක් කරනවා. අන්තර් මූල්‍යකරණය සහ ගනුදෙනු සේවාවක් ලබා දෙන. සේවාවන් ලබා දෙන. හරි. එතකොට අපි දැන් ඔන්න අපි කෙටියෙන් පොඩි ප්‍රශ්නයක් බලමු. ගනුදෙනුකරුවන්ට මේ ලබා දෙන මේ මූල්‍ය සේවාවන් ප්‍රධාන වශයෙන් අපිට පුළුවන් කොටස් දෙකකට බෙදන්න. ගනුදෙනුකරුවන්ට අපි කිව්වා මූල්‍ය සේවාවන් ලබා දෙනවා මූල්‍ය ආයතනයක්. මේ මූල්‍ය ලබා දෙන සේවාව ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදන්න පුළුවන්. ගනුදෙනුකරුවන්ට මූල්‍ය සේවා සැපීම ප්‍රධාන වශයෙන් කොටස් දෙකක්. එකක් තමයි අරමුදල් මත පදනම් සේවා. දෙවෙනි එක තමයි ගාස්තු මත පදනම් සේවා. එතකොට දැන් මේක හොඳට පොඩි අවබෝධයක් තියාගන්න. ගනුදෙනුකරුවන්ට දැන් අපි කිව්වා ප්‍රධාන වශයෙන් ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට මතක ඇතිනේ මූල්‍ය ආයතනයක ව්‍යාපාර සිදු වෙන්නේ ප්‍රධාන වශයෙන් අන්තර් මූල්‍යකරණය සහ මූල්‍ය ගනුදෙනු සේවා. එතකොට මේ මූල්‍ය ගනුදෙනු සේවා ප්‍රධාන වශයෙන් වෙන්න පුළුවන් ආකාර දෙකකට. ඒ සේවාවන් ලබා දෙන්න පුළුවන් ආකාර දෙකකට. එකක් තමයි අරමුදල් මත පදනම් සේවා. දෙක ගාස්තු මත පදනම් සේවා. ඒවනම් අපි බලමු මේ දෙකේ වෙනස්කම්. අපි කිව්වොත් අරමුදල් මත පදනම් සේවා සහ ගාස්තු මත පදනම් සේවා. මොකද්ද මේ වෙනස? මොකද්ද මේ ක්‍රියාකාරකම් දෙක වෙනස? දැන් අපි තාමත්ම කිටියෙන් බලමු. අරමුදල් මත පදනම් සේවා. right? දැන් තැන්පතු සහ ණය ගැනීම මගින් අරමුදල් රැස් කරලා එම අරමුදල් ණය සහ මූල්‍ය පාසුකම් හා ආයෝජනය කිරීමෙන් වත්කම් අත්පත් කර ගැනීම අරමුදල් මත පදනම් සේවා. right? එතකොට මතකයි නේද? තැන්පතු සහ ණය ගැනීම මගින් අරමුදල් රැස් කරනවා. දැන් බැංකුවක් කොහොමද අරමුදල් රැස් කරන්නේ? එක්ක ණය ලබාගෙන එහෙම නැත්නම් තැන්පතු ගනුදෙනුකරුවන්ගෙන් අරගෙන. මේ අරමුදල් මූල්‍ය පාසුකම් ආයෝජනය කිරීමෙන් මේ තැන්පත් කරන නැත්නම් මේ ලබා ගන්න අරමුදල් ආයෝජනය කිරීම නැත්නම් වත්කම් අත්පත් කර ගැනීම අරමුදල් මත පදනම් සේවාව. right? ඔන්න අපි ඉගෙන ගත්තා මොකද්ද මේ අරමුදල් මත පදනම්. එතකොට දැන් අරමුදල් ආයතනය තුළට ගන්නකොට ආයතනයේ වගකීම් වැඩි වෙනවා. ඔයගොල්ලෝ දන්නවනේ ආයතනයේ වගකීම් වැඩි වෙනවා. liabilities වැඩි වෙනවා. දැන් උදාහරණයක් වශයෙන් අපි ගනුදෙනුකරුවන්ගේ මුදල් තැන්පතු වශයෙන් ගත්තම මොකද ඇති වෙන්නේ? අපි මේ මුදල් නැවත ගනුදෙනුකරු ඉල්ලූ විට ගෙවිය යුතුයි. නේද? එවනම් අරමුදල් මත පදනම් සේවාවේදී මේ සදා ගනුදෙනුකරුවන්ට පොලියක් ලබා දෙනවා. මේ අපි වගකීම්ද වැඩි වෙනවා. ඇයි ගනුදෙනුකරු ඉල්ලූ විට එම මුදල් ලබා දෙන්න ඕනේ නිසා. තුන්වෙනි කරුණ තමයි මේ තොරතුරු දැන් අරමුදල් මත අපි එකතු කරගන්නා වූ තොරතුරු ආයතනයේ ශේෂ පත්‍රයේ පෙන්වුම් කරනවා. ආයතනයේ බැලන්ස් ෂීට් එකේ පෙන්වුම් කරනවා. right? ඔන්න තුන්වෙනි එක. හතරවෙනි කරුණ තමයි දැන් මෙම සේවාවන් අපි ලබා දෙනකොට අපි සඳහන් කරා කලින් නොයෙකුත් ආකාරයේ අවදානම් වලට බැංකුව මුහුණ දෙන්න පුළුවන්. ඒ අවදානම් තමයි ණය අවදානම, ද්‍රවශීලතා අවදානම, වෙළඳපළ, මෙහෙයුම්. මේ කියන සියලුම අවදානම් වලට මේ අරමුදල් මත පදනම් සේවාවක් ලබා දෙනකොට බැංකුව මුහුණ පාන්න වෙනවා. දැන් නැවතත් බලමු අපි මොකද්ද මේ අරමුදල් මත පදනම් සේවා. දැන් අරමුදල් මත පදනම් සේවා කියලා කියන්නේ තැන්පතු සහ ණය ගැනීම මගින් අරමුදල් රැස් කර එම අරමුදල් ණය හෝ මූල්‍ය පහසුකම් ලෙස ආයෝජනය කිරීමෙන් අත්පත් කර
වත්කම් අත්පත් කර ගැනීමට අපි කියනවා අරමුදල් මත පදනම් සේවා. දැන් අරමුදල් මත පදනම් සේවාවේදී බැංකුවේ වගකීම් වැඩි වෙනවා. අනිත් එක මේ අපි අරමුදල් සියලුම තොරතුරු ආයතනයේ ශේෂ පත්‍රයේ පෙන්눔 කරනවා සඳහන් වෙනවා. හතරවෙනි කරුණ තමයි මේ අරමුදල් මත පදනම් සේවාවන් බැංකුවක් විසින් ලබා දීමේදී බැංකුව පවතින සියලුම අවදානම් වලට ප්‍රධාන අවදානම් හතරකට මොනවද ප්‍රධාන අවදානම් අපි පසුව ඉගෙන ගන්නවා ද්‍රවශීලතා අවදානම ණය අවදානම වෙළඳපළ අවදානම මෙහෙයුම් අවදානම කියන මේ ප්‍රධාන අවදානම් හතරටම මූණ පාන්න සිදු වෙනවා. එහෙමනම් දැන් අපි බලමු මේ අරමුදල් මත පදනම් සේවා කොහොමද ගාස්තු මත පදනම් සේවා වලින් වෙනස් වෙන්නේ? ගාස්තු මත පදනම් සේවා වලින් වෙනස් වෙන්නේ. පළමු එක තමයි කිව්වා වගේ මොකක්ද අපි ගාස්තු මත පදනම් සේවා කියන්නේ? තරව් කරන නැත්නම් ආයෝජන උපදෙස් ගනුදෙනුකරුවන්ට සපේන අරමුදල් ගලමනාකරණ ගාස්තු සේවා ලබා ගැනීමෙන් ලබා ගන්න සේවාවන් මත ගනු ලබන ගාස්තු මත පදනම් සේවා. අපිට යම් කිසි ගාස්තුවක් ලබා දීලා අපි අපේ සේවාව ලබා දෙනකොට අපි යම් කිසි ගාස්තුවක් ලබා ගන්නවා. ඒ මත අපි කරනු ලබන සේවාවට අපි කියනවා ගාස්තු මත පදනම් සේවා. යම් කිසි උපදෙස් දීලා නැත්නම් තව ගිණුමකට මුදල් පැවරුම් කරනකොට යම් ආකාරයේ සේවා ගාස්තු ලබා ගැනීම අපි ප්‍රධාන වශයෙන් මේකට කියනවා ගාස්තු මත පදනම් සේවා. right? එතකොට තැන්පතු ලබාගෙන ණය ලබා ගන්න එකට අපි කියනවා අරමුදල් මත පදනම් සේවා. ඒතර අපේ ඉන්ට්‍රස්ට් එකක් ගෙවන්න ඕනේ, පොලියක් ගෙවන්න. ඉතින් මෙතන පොලියක් ගෙවන්නේ අපි යම් කිසි ගාස්තුවක් ලබා. right? එතකොට දෙවෙනි විශේෂ දේ තමයි අපි කිව්වා අරමුදල් මත පදනම් සේවා මෙම තොරතුරු ආයතනයේ ශේෂ පත්‍රයේ සඳහන් කරනවා කියලා. නමුත් වැදගත් දෙයක් තමයි මේ ගාස්තු මත පදනම් ඒවා ශේෂ පත්‍රය ඇතුළත් කරන්නේ නැතුව ඒක හැබැයි ලාභ ගිණුමට සටහන් කරනවා. ලාභ ගිණුමට ඇතුළත් කරනවා. අන්න බොන්ඩින් වෙනසක්. දැන් හුඟක් වෙලාවට විභාගයේදී අහන්න පුළුවන් වීදිකී වෙනස. අරමුදල් මත පදනම් සේවා සහ ගාස්තු මත පදනම් සේවා සාකච්ඡා. දැන් මට මේ අවස්ථාවේදී එකක් කියන්න ඕනේ. ඕගොල්ලෝගේ විභාගීය ප්‍රශ්න පත්‍ර බලනකොට එක ප්‍රශ්නයක් එනවා සංසන්දනාත්මක ප්‍රශ්නයක්. අපි ඒව පස්සේ සාකච්ඡා කරමු. එක ප්‍රශ්නයක් එනවා සම්පූර්ණ ප්‍රශ්නයක් සංසන්දනය කරන්න. බාහිර විගණනය සහ අභ්‍යන්තර විගණනය. ඔන්න ඒ වගේ ප්‍රශ්නයක්. නැත්තම් අපිට කියන්න පුළුවන් ප්‍රධාන මූල්‍ය සහ චීෆ් ෆිනෑන්ෂල් ඔෆිසර්යි එහෙම නැත්නම් චීෆ් රිස්ක් ඔෆිසර්යි ඒ දෙන්න අතර වෙනස්කම් ආදී වශයෙන් සංසන්දනය කිරීම වෙනවා. සමහර අවස්ථාවේදී එක ප්‍රශ්නයක් හුඟක් වෙලාට එන්නේ මෙන්න මේ වගේ යම් කිසි දෙකක් සංසන්දනය කරන්න. එන්නේ වගේ ප්‍රශ්නයකට එන්න පුළුවන් දෙයක් තමයි මේ අරමුදල් මත පදනම් සේවා සහ ගාස්තු මත. ඉතින් ඒ වගේ ප්‍රශ්නයක් ආවොත් මෙන්න මේ විදිහට තමයි උත්තර ලියන්නේ. right. දැන් ඔන්න අපි කිව්වා දෙවෙනි එක මොකද්ද? අරමුදල් මත පදනම් සේවාවන් ශේෂ පත්‍රයේ සඳහන් කළත් ගාස්තු මත පදනම් ඒවා ශේෂ පත්‍රයේ සඳහන් වෙන්නේ නැහැ. නමුත් ලාභ අලාභ ගිණුමේ සඳහන් වෙනවා. right. එතකොට අපි කෝ ඊළඟ එක තමයි අවදාන. දැන් ප්‍රධාන වශයෙන් අරමුදල් මත පදනම් සේවාවේදී අපි කිව්වා හැම ප්‍රධාන අවදානම් හතරටම ණය, ද්‍රවශීලතා, වෙළඳපළ සහ මෙහෙයුම්. මේ හතරටම යටත් වෙන්න පුළුවන් අවදානමකට මූණ දෙනවා. නමුත් විශේෂයෙන් ගාස්තු මත පදනම් සේවාවදී අපි විශේෂයෙන් මූණ දෙන්නේ මෙහෙයුම් අවදාන. විශේෂයෙන් මෙහෙයුම් අවදාන. එතකොට දැන් අපි ප්‍රධාන වෙනස්කම් තුනක් සාකච්ඡා කරමු.
right? මොකක්ද අරමුදල් මත පදනම් සේවාව කියන්නේ? මොකක්ද ගාස්තු මත පදනම් සේවාව කියන්නේ? එක. ඉස්සරහ එක අර්ථ දක්වනවා. දෙවෙනි එක තමයි තොරතුරු ආයතනයේ අරමුදල් මත තොරතුරු ශේෂපත්‍රයේ සඳහන් වෙනවා. නමුත් ගාස්තු මත පදනම් සේවාවේදී ඒ ශේෂපත්‍රය ඇතුළත් වෙන්නේ නැහැ. හැබැයි ලාභ ගිණුමේ සටහන්. තුන්වෙනි වෙනස මොකද්ද? අරමුදල් මත පදනම් සේවාවේ සියලුම අවදානම් වලට ප්‍රධාන අවදානම් වලට මේ මුහුණ පානවා. නමුත් ගාස්තු මත පදනම් සේවාවේදී ප්‍රධාන වශයෙන් මුහුණ පාන්නේ වෙන්නේ මෙහිහුන් අවදානම්. මොකද්ද මේ මෙහිහුන් අවදානම? මොකද්ද මේ ද්‍රව්‍යශීලතා අවදානම කියන එක අපි පසුව අවදානම් කළමනාකරණය යටතේ දීර්ඝ ලෙස සාකච්ඡා කරමු. හරිනේ? දැන් ඔන්න අපි ඉගෙන ගත්තා පළමු ප්‍රශ්නය. ඇත්තම මම මේ සාකච්ඡා කළේ එක්තරා පසුගිය අවුරුද්දක ආපු ප්‍රශ්නයක්. right? ප්‍රශ්නයක් තමයි මම ඉතාමත්ම කෙටියෙන් සාකච්ඡා කළේ. හරි. එතකොට දැන් ඔන්න අපි තවත් ප්‍රශ්නයක් හා සම්බන්ධ කොටසකට අපි බලමු. දැන් අපි කිව්වා මූල්‍ය ආයතනයක් කරන ප්‍රධාන දෙයක් තමයි මූල්‍ය අතරමැදිකරණය. මූල්‍ය අතරමැදිකරණය. right? මූල්‍ය අතරමැදිකරණයේදී අපි කිව්වා බැංකුවක් විසින් කරන සේවාවක් තමයි අරමුදල් සම්පාදනය කරගන්න. බැංකුවට අරමුදල් සම්පාදනය කරලා මුදල් ගන්න. අපි කිව්වා බැංකුවකට කොහොමද අරමුදල් සම්පාදනය කරන්න පුළුවන්? මූල්‍ය අතරමැදි කරන ආයතනයක්. දැන් මූල්‍ය අතරමැදි කරන ආයතනය කියන්නේ බැංකුව. මෙම මූල්‍ය අතරමැදි කරන ආයතනයක අරමුදල් සම්පාදනය කරනවා. නැත්නම් අරමුදල් එක්රැස් කරනකොට අපි කරන කරුණු දෙකක් තමයි මතකද ඉස්සෙල්ලා අපි කිව්වා මොකද්ද? තැන්පතු සහ ණය මැගීම් මගින් අරමුදල් රැස් කරනවා. තැන්පතු සහ ණය මගින් අරමුදල් රැස් කිරීම. දැන් කොහොමද බැංකුවක් විසින් මූල්‍ය අතරමැදි කරන ආයතනයක් වශයෙන් අරමුදල් සම්පාදනය කරගන්නේ කොහොමද? එක ක්‍රමයක් තමයි තැන්පතු රැස් කරනවා. ගනුදෙනුකරුවන්ගේ තැන්පතු රැස් කරනවා. එක ක්‍රමයක් තමයි අරමුදල් සම්පාදනය. ඊළඟ ක්‍රමය මොකක්ද? බැංකුවට පුළුවන් මොකක්ද? ණය කර නිකුත් කර මේ අරමුදල් සම්පාදනය. දැන් උදාහරණයක් අපි දන්නවනේ. දැන් ඕගොල්ලෝ දැකලා ඇතිනේ හැම බැංකුවක්ම ණය කර නිකුත් කරලා ලොකුවට පත්තරේ දානවා. බොහොම ඕවර් සබ්ස්ක්‍රයිබ්. හිතුවටත් වඩා ඒ ණය කර නිකුත් කර මුදල් එකතු කරගෙන තියෙනවා. දැන් මේ ප්‍රශ්නේදී අහන්නේ මූල්‍ය අතරමැදි කරන ආයතනයක් වශයෙන් අරමුදල් රැස් කරනකොට අරමුදල් රැස් කරන ක්‍රම දෙකක් තියෙනවා. තැන්පතු රැස් කිරීම සහ ණය කර නිකුත් කිරීම. මේ ක්‍රම දෙකෙන්ම අරමුදල් සම්පාදනය කරන්න පුළුවන්. දැන් මේ ප්‍රශ්නේ අහන්නේ මේ අරමුදල් සම්පාදනය කරනකොට තැන්පත් රැස් කිරීම ගනුදෙනුකරුවන්ගෙන් තැන්පත් රැස් කිරීමයි එහෙම නැත්නම් බැංකුව විසින් ණය කර නිකුත් කරනකොට වෙළඳපළට ඇතිවන වාසි මොනවාද? මොකද්ද මේ දෙකේ සමාන අසමානකම්? තැන්පත් රැස් කිරීම හා සැසඳීමේදී ණය නිකුත් කිරීමේ වාසි. ඒ කියන්නේ බැංකුවකට අරමුදල් සම්පාදනය කරනකොට තැන්පත් රැස් කරනවට වඩා ණය කර නිකුත් කිරීමේදී ඇතිවන වාසි මොනවාද? දැන් අපි බලමු. දැන් මතකද ඔයගොල්ලන්ට වාසි? right? දැන් මතකයිනේ තැන්පතු රැස් කරනවට වඩා අරමුදල් එකතු කරගන්න බැංකුව ණය කර නිකුත් කිරීමේදී තියෙන වාසි. දැන් මේක අපි කරුණු හතරක් යටතේ සාකච්ඡා කරමු. දැන් මට ඔයගොල්ලන්ට දැන් මතක ඉන්න ඕනේ IABF වල commercial banking එහෙම නැත්නම් මූල්‍ය financial client management මතකයිද ඔයගොල්ලන්ට ඒ පාඩම් වලදී ඉගෙන ගන්න ඇති මූල්‍ය උපකරණ. මේ මූල්‍ය උපකරණ වල විශේෂ ලක්ෂණ. දැන් ඒක තමයි අපි භාවිතා කරන්නේ. දැන් අපි බලමු මේ දෙකේ වෙනස. දැන් තැන්පතුවක් කියන්නේ මොකද්ද? බැංකුවක තැන්පතුවක් කියන්නේ මොකද්ද? බැංකුවක තැන්පතුවක් කියන්නේ කෙටි කාලීනයි නේද? කාලීන භාවය බැලුවා. ඇයි? ගනුදෙනුකරුවන් මුදල් තැන්පත් කළාම මතක තියාගන්න ගනුදෙනුකරුවෝ ඉල්ලූ විට මුදල් ගෙවිය යුතුයි. දැන් අපි හිතමු සමහරවිට ඕගොල්ලෝ හිතන්න පුළුවන් ගනුදෙනුකරුවෙක් ස්ථාවර තැන්පතුවක් දානවා අවුරුද්දකට.
ඉතිරි කිරීමේ ගිණුමක් නම් ප්‍රශ්නයක් නැහැ. ඉතිරි කිරීමේ මුදල් ආපසු ගන්න පුළුවන්. දැන් වසරක තැන්පතුව ස්ථිර තැන්පතුවක් දාලා අද දැන් ගනුදෙනුකරුවෙක් ඇවිල්ලා ස්ථාවර තැන්පතුවක් රුපියල් ලක්ෂයක අපි හිතමු දාලා යනවා අද. දවස් දෙකකින් ඇවිල්ලා ලක්ෂ ඉල්ලනවා. එතකොට අපි මොකද කරන්නේ? අපි කියනවා දෙන්නේ නැහැ. ඇයි දෙන්නේ නැත්තේ? ඔයා දාලා තියෙන අවුරුද්දකටනේ. එහෙම බෑ. මතක තියාගන්න. ගනුදෙනුකරු, තැන්පතුකරු ඔහුගේ සාමාන්‍ය ඉදිරි කිරීමක් හරි වසරක තැන්පතුවක් හරි ඉල්ලූ පිට ගෙවන්න බැංකුව බැඳලා සිටිනවා. හැබැයි අපිට යම්කිසි දඩ පොලියක් නැත්නම් පොලිය නොදී ඉන්න පුළුවන් ඒ වගේ අවස්ථාව දඩ පොලිය අය කරන. ඒක ක්‍රම තියෙනවා. නමුත් ඔහුගේ මූලික ප්‍රාග්ධනීය ඉල්ලුම දෙන්න ඕනේ. ඒක තමයි. එහෙමනම් ප්‍රධාන වෙනසක් තමයි මොකද්ද? තැන්පතුවක් ගත්තොත් එimhe කෙටි කාලීනයි. ගනුදෙනුකරු ඉල්ලුවම ගෙවන්න ඕනේ. අරමුදල් රැස් කළාම ඒ අරමුදල ආපහු යන්න පුළුවන්. නමුත් ණයකර කියන්නේ මොකද්ද? දිගු කාලීනයි. ණය ඉල්ලුවම ගෙහෙම දෙන්න ඕනේ නැහැ. ණය දිගු කාලීනයි. අන්න ප්‍රධාන වෙනස. right? ඔන්න අපි දැන් බලමු ටිකක් විස්තර කරලා. right? වෙනස. right? දැන් ඔන්න බලමු කාලීන භාවය. කාලීන ගත්තොත් සාමාන්‍යයෙන් ණයකර මධ්‍ය කාලීන සාමාන්‍යයෙන් අපි ණයකරයක් ඉෂුව කරන්නේ අවුරුදු 5 නැත්නම් සමහර ඒවා 3 5 තමයි සාමාන්‍ය මධ්‍ය කාලීන වසර. සාපේක්ෂකව තැන්පතු වලට වඩා දිගු කාලීන. එහෙමනම් තැන්පතුවක් කෙටි කාලීන. එතකොට එක වාසියක් තමයි තැන්පතු මූල්‍ය අතර මැදිකරණයේදී අරමුදල් සම්පාදනයේදී තැන්පතු වලට වඩා ණයකර වැදගත් වන වාසියක් තමයි මොකද? තැන්පතු කෙටි කාලීනයි එහෙනම් ණයකර දිගු කාලීනයි. එක. දැන් හරියද තේරුණාද? right. දෙවෙනි වෙනස තමයි දැන් අපි දන්නව නේද අපි කියනවා SRR කියලා ව්‍යවස්ථාපිත සංචිත අනුපාතය. ව්‍යවස්ථාපිත සංචිත අනුපාතය. ඒ කියන්නේ මොකද්ද? අපි දන්නවා සියලුම බැංකු විශේෂයෙන් බැංකු වල සමුන්ගේ තැන්පතු ප්‍රමාණයෙන් යම්කිසි මුදලක් ශ්‍රී ලංකා මහා බැංකුවේ තැන්පත් කරන්නේ. දැන් මම අහනවා දැන් තව ප්‍රශ්න. දැන් ඔයගොල්ලෝ ඔක්කොම මම හිතනවා IABF කරලා ඇති කියලා, පත්තර බලනවා ඇති කියලා. දැන් මේ දැනට ශ්‍රී ලංකා මහා බැංකුව විසින් නිර්දේශිත නැත්තම් නිකුත් කරලා තිබෙන ව්‍යවස්ථාපිත සංචිත අනුපාතයේ ප්‍රතිශතය කීයද? 6%ද 5.5ද 5%ද 4.5ද කාට හරි උත්තරයක් කියන්න පුළුවන්ද? දැනට තියෙන SRR ප්‍රමාණය 4.5. ඒකට අපි මේ නොයෙකුත් හේතු දෙනවා එහෙම අඩු කරන්න. දැන් එහෙම අඩු කළාම විශාල ප්‍රමාණ මුදලක් වෙළඳපළට බැංකුවට නිදහස් කරන්න පුළුවන්. මතක තියාගන්න මේ ව්‍යවස්ථාපිත සංචිත වලට බැංකුවට කිසිම පොලියක් හම්බෙන්නේ නැහැ ශ්‍රී ලංකා මහා බැංකුව. හැබැයි මතක තියාගන්න මේ වාසිය තැන්පතු සඳහා බැංකුව වලින් ගන්න මේක ව්‍යවස්ථාපිත සංචිත ප්‍රමාණයක් තියෙනවා. නමුත් ණයකර සඳහා මේ SRR එහෙම නැත්නම් ව්‍යවස්ථාපිත සංචිත පොලියක් අය කරන්නේ නැහැ. එතකොට එතනුත් වාසියක් තියෙනවා තැන්පතු ගන්නවට වඩා ණයකර ගැනීමේදී අරමුදල් සම්පාදනය. එතකොට තව ප්‍රධාන කරුණක් තමයි ප්‍රාග්ධන ප්‍රමාණාත්මක භාවය. දැන් අපි දන්නවා අපි පස්සේ ඉගෙන ගන්නවා ඔයගොල්ලෝ දැනටත් ඉගෙන ඇති සෑම බැංකුවක් විසින්ම අනිවාර්යයෙන්ම ආයතනය තුළ තබා ගන්න ඕනේ ප්‍රාග්ධන ප්‍රමාණ. අපි කියනවා capital adequacy ratio. නේද? අපි මේක ටිකක් දෙකු පසුව ඉගෙන ගන්නවා. ඇයි බැංකුවකට ප්‍රාග්ධනය අවශ්‍ය? නියාමන ප්‍රාග්ධන ප්‍රකාශිත ප්‍රාග්ධන අපි පස්සේ මේ ගැන සාකච්ඡා. නියාමන ප්‍රාග්ධනය කියන්නේ අපිට ශ්‍රී ලංකා මහා බැංකුව විසින් පවත්වා ගත යුතු අවම ප්‍රාග්ධන ප්‍රමාණාත්මකතාවය. right? එතකොට ණයකර නිකුත් කිරීමේදී අපිට දැන් සලකා බලනවා. එතකොට අපේ ප්‍රාග්ධන ප්‍රමාණාත්මකතාවය අපිට වැඩි කරගන්න පුළුවන් නැත්නම් ණයකර නිකුත් කරලා. නමුත් තැන්පතු වලින් ඒසේ ප්‍රාග්ධන ප්‍රමාණාත්මක භාවයට අපි සලකා බලන්නේ නැහැ. දැන් මතක තියාගන්න.
right? එතකොට ද්‍රවශීලතාවයක මම අර කලින් කිව්වාගේ ණයකර දිගුකාලී ධනාත්මක පරිණාමයකින් දිගුකාලීනයි. නමුත් තැන්පතු ඍණාත්මක පරිණාමයකින් යුතු ඉල්ලු විට ගෙවියන්න නිසා. ඉතින් මෙන්න මේ කරුණු හතර නිසා ප්‍රධාන වශයෙන් අර මම කිව්වේ කාලීන බව, ව්‍යස්ථාපිත සංචිත සහ ප්‍රාග්ධන ප්‍රමාණාත්මක භාවය කියන කරුණු සඳහා ණයකර අරමුදල් සම්පාදනය කිරීමේදී තැන්පතු වලට වඩා වැඩි වාසි සලකනවා. මං හිතනවා ඔයගොල්ලන්ට තේරෙන්නේ ඇති. right? එතකොට ඇයි අපි මේ සාකච්ඡා කරේ එක සේවාවක් මූල්‍ය අතරමැදිකරණය කරන බැංකුවක් අරමුදල් සම්පාදනය කර සේවාවක් සපයන. right? okay. දැන් මේකත් පසුගිය වසරක ඔබගෙන් අසන ලද ප්‍රශ්නයක. right? මතක තියාගන්න. මං හිතනවා මේ දක්වා ඔයගොල්ලන්ට තේරෙන්න ඇති මොනවද මේ වෙනස්කම් කියලා. හරි. දැන් මේක දැනගත්තම අපි කියන්නේ දැන් මේ බැංකුවේ ප්‍රධාන කාර්යය මොකද්ද? මූල්‍ය අතරමැදිකරණය. right? මූල්‍ය අතරමැදිකරණය. එතකොට මේ මූල්‍ය අතරමැදිකරණේ කොහොමද තව බැංකුවකට වඩා මේ ක්‍රියාව හොඳින් කරනවද කියලා අපිට මයින්ඩ් පුළුවන් දී අපි ඒකට කියනවා කාර්යක්ෂමතාවය. මූල්‍ය අතරමැදිකරණයේ කාර්යක්ෂමතාවය. දැන් මේක මයින්නේ මොකකින්ද? මූල්‍ය අතරමැදිකරණයේ කාර්යක්ෂමතාවය එමනම් මනින්නේ පොලි ආන්තිකය අනුව. මොකද්ද? ඉන්ට්‍රස්ට් මාර්ජින් එක. මූල්‍ය අතරමැදිකරණයේ කාර්යක්ෂමතාව මතක තියාගන්න. දැන් අපිට ඕනේ කෙනෙක්ගේ කොච්චර දැන් කාර් එකේ ඉන්ධන පෙරවෙන මේ කොපමණ දහනය කරලා කොපමණ දුලක් ගත කරන්න පුළුවන්. අපි කියන efficiency එක නේද? නැත්තම් ලීටරයක් ගාවම අපි කියනවා සමහර කාර් වල දුවන්නේ ලීටරයක් පෙට්‍රල් ගහපුවම කොච්චරද? සමහර අය කියනවා කිලෝමීටර් 10යි දුවන්නේ. මගේ කාර් එකේ 12යි. සමහර අය කියනවා මගේ කාර් එකේ 16ක් දුවනවා. මොකද්ද මයින්නේ? ඒකේ එම කාර්යයේ කාර්යක්ෂමතාව. ඒ වගේ මූල්‍ය අතරමැදිකරණයේ කාර්යක්ෂමතාවය මයින්නේ පොලි ආන්තිකයන්. පොලි ආන්තිකයන්. වැඩි ආන්තිකයක් ලබනවා කියන්නේ වැඩි ලාභයක් වෙන්නේ. පොලි ආන්තිකය නේද? එහෙනම් සත්‍ය අතරමැදි කරන පිරිවේ අඩුවීම වත්කම් මත ප්‍රතිලාභයේ වැඩිවීම තුලින් එය සිදුවේ. right? එමනම් වැඩි ආන්තිකයක් සාමාන්‍යයෙන් පෙන්වන්නේ වැඩි අතරමැදි පිරිවැය තුලින් මෙහෙයුම් වල අකාර්යක්ෂමතාවය. වැඩි අතරමැදි පිරිවැරයක් තියෙනවා කියන්නේ මොකද්ද? ඒ මේ අතරමැදිකරණයේ කාර්යක්ෂමතාවයෙන් තොර බවයි. right? මතක තියාගන්න. එහෙනම් මතක තියාගන්න අපි ඉගෙන ගත්ත කාර්යය මොකද්ද? මූල්‍ය අතරමැදිකරණයේ කාර්යක්ෂමතාවය මයින්නේ පොලි අනුපාතය මත. එහෙමනම් අතරමැදිකරන පිරිවැය වැඩිවීම තුලින් පෙන්눔 කරන්නේ මෙහෙයුම් වල බැංකුව විසින් සිදු කරනු ලබන මෙහෙයුම් වල නැත්නම් අතරමැදිකරණයේ තිබෙන අකර්මශතාවයයි නැත්නම් කාර්යක්ෂමතාවයක් නොමැති බවයි. දැන් ඔබට අවබෝධ වෙන්න ඇති මේ කරුණු බැංකුවක් විසින් සිදු කරනු ලබන. දැන් අපි බලමු මේකට මේ ප්‍රශ්නේ. දැන් මේ ප්‍රශ්නේ තියෙන්නේ 2016 මාර්තු විභාගයේදී පළමු ප්‍රශ්නේ පස්වෙනි කොටස. දැන් මම මතක තියාගන්න මම ඔයගොල්ලොන් එක්ක උගන්වනකොට දැන් මම හිතමු මම යම් කිසි කොටසක් ඔයගොල්ලොන්ට ඉගෙනුවෙන් පස්සේ ඒ කොටසට අදාළව පහුගිය ප්‍රශ්න පත්‍රවල සියලුම ප්‍රශ්න මම කෙටි ප්‍රශ්න සානිකුත් ප්‍රශ්න හැකි සෑම වෙලාවකදීම කෙටියෙන් සාකච්ඡා කරන්න යනවා. දැන් මම යම් කිසි කොටසක් ඔයගොල්ලොන්ට උගන්වුවෙන් පස්සේ ඒ කොටසෙන් පෞසුගී විභාගවල ප්‍රශ්න ඇවිල්ලා තියෙනවා නම් ඒව මම ඔයගොල්ලොන්ට මේ ආකාරයෙන් පෙන්වන්න කරනවා. දැන් මේ තියෙන්නේ
2016 මාර්තු මාසේ පළමු ප්‍රශ්නේ මම කියවනේ පළමු ප්‍රශ්නේ කොටස් දෙකයිනේ කෙටි ප්‍රශ්න කෙටි උත්තර සහ ඉරියැසීම. දැන් මේ අහන්නේ ඉහළ පොලි පරතරය මගින් පෙන්වනුයේ ඒ බැංකුවේ කුමක්ද කියලා යහන්න. එක තමයි ඉහළ මූල්‍ය අතරමැදි කරන පිරිවැය, ඉහළ ලාභදායකත්වය, ඉහළ පොලි අනුපාතය, ඉහළ ණය වර්ධනය. දැන් ඔයගොල්ලන්ට උත්තර දෙන්න පුළුවන්. දැන් පොඩ්ඩක් මතකනේ අපි කිව්වා කුමක්ද මූල්‍ය අතරමැදිකරණයේ කාර්යක්ෂමතාවය මනු ලබන්නේ පොලි අනුපාතය අනුව. එතකොට වැඩි ආන්තිකයක් වැඩි ලාභයක් පෙන්වනවා. වැඩි ආන්තිකයක් සාමාන්‍යයෙන් පෙන්වන්නේ වැඩි අතරමැදි කරන පිරිවැය තුලින්. දැන් එහෙම බලනකොට මේකට එන්න ඕනි පිළිතුර කුමක්ද? දැන් මම හිතනවා දැනටමත් ඔයගොල්ලෝ පිළිතුර දැන් හොයාගෙන ඇති. මොකක්ද එන්න ඕනේ පිළිතුර? පිළිතුර තමයි ඉහළ මූල්‍ය අතරමැදි කරන පිරිවැය. දැන් තේරුණා නේද? අපි ඉගෙන ගත්ත දේ. මේ තියෙන්නේ 2016 මාර්තු හපු ප්‍රශ්නය. ඒ කියන්නේ ඉහළ මූල්‍ය අතරමැදි කරණයක් නම් ඉහළ පොලි පරතරයක් පෙන්වනවා. right? okay. දැන් අපි යමු මේ මූල්‍ය අතරමැදි කරුවන්ගේ කාර්යයන්. දැන් බැංකුවක් කියන්නේ මූල්‍ය අතරමැදි කරණයක්නේ. දැන් අපි සාකච්ඡාවට යන්නේ මොකක්ද මේ මූල්‍ය අතරමැදි කරුගේ කාර්යය. right. දැන් අපි බලමු පළමු කාර්යය. කාර්යයන් කීපයක් තියෙනවා. දැන් අපි මේකට ඉංග්‍රීසියෙන් කියනවා functions of financial institution. නැත්නම් intermediaries. financial institution කියන්නේ මූල්‍ය අතරමැදි කරුවෙක්නේ. ඔහුගේ කාර්යයන් මොනවාද? right. දැන් අපි බැලුවොත් එහෙම පළමු කාර්යය තමයි ප්‍රමාණාත්මක සම්ප්‍රේෂණය. දැන් ඔයගොල්ලෝගේ නෝට් එකේ තියෙනවානේ ඔයගොල්ලන්ට එපු නෝට් එකේ නේද? ඒ නෝට් එකේ තියෙනවා. එතකොට මේ නෝට් එකේ යටින් හිස්තැනක් තියෙනවානේ. ඉතින් ඒ හිස්තැන තමයි මේක තියෙන්නේ. දැන් මම තීරුම් ගත්තම අහගෙන තියාගන්න. දැන් අපි හිතමු දැන් ඔයාට කාර් එකක් ගන්න ඕන. දැන් මට කාර් එකක් ගන්න ඕන කියමු. නැත්තම් මම කිසි මැෂිමක් ගන්න ඕන. ඉතින් මට සල්ලි නැහැ එකපාරට ගන්න. දැන් බැංකුවක් මොකද්ද කරන්නේ? බැංකුවක් කරන්නේ කුඩා ඒකක වලින් පොඩි පොඩි මුදල් අරන් එහෙම නැත්නම් අපි හිතමු 10 එකතු කරලා ලක්ෂයක් හදලා ඒ ලක්ෂය ණයක් වශයෙන් ඕගොල්ලන්ට ලබා දෙනවා ඒ ව්‍යාපාරයට නැත්නම් ඔයාලට ඒ කාර් එක ගන්න. එහෙමනම් මොකද්ද කරපු කාර්යය? අන්න ඒකට තමයි අපි කියන්නේ size transformation. එහෙම නැත්නම් කියනවා ප්‍රමාණාත්මක සම්ප්‍රේෂණය. දැන් තේරුණා නේද? මූල්‍ය අතරමැදි කරුගේ කාර්යය පොඩි පොඩි සතෙන් සතේ රුපියල් එකතු කරලා ඒ සල්ලි අරන් ඒ ණය මුදල් වශයෙන් ඒ ව්‍යාපාරට ලබා දීලා එම කාර්යයට කිරීම. අපි ඒකට කියනවා ප්‍රමාණාත්මක සම්ප්‍රේෂණය. නැත්නම් ඉංග්‍රීසියෙන් කිව්වොත් size transformation. කුඩා එකක වලින් ලබා ගන්නා තැන්පත් සමුච්චිත කර එකතු කරලා විශාල තැන්පතුවක් බවට පත් කර ඒ අවශ්‍ය විශාල ණය මුදල් අවශ්‍ය ණයකරුවන් සහ ව්‍යාපාරය වෙත ලබා. ඊ අතරමැදිකරණය කාර්යයක් බැංකුව විසින් කරන. හරි? එක ප්‍රමාණාත්මක සම්ප්‍රේෂණය. දෙවෙනි එක මොකද්ද? පරිණත සම්ප්‍රේෂණය. මේක හරි වැදගත්. අපි කියනවා maturity transformation. නැත්නම් පරිණත සම්ප්‍රේෂණය. දැන් මේ මං සාකච්ඡා කළා ඔයගොල්ලන්ට මොකද වෙන්නේ? තැම්පතු ඇවිල්ලා කෙටි කාලෙක කලින් කතා කළානේ ගණදෙනු කරු ඉල්ලලා දෙන්න. නේද? නමුත් මතක තියාගන්න දැන් අපි ලබා දෙන ණය කොහොමද ණය ලබා දෙන්නේ? නේද? ණය ලබා දෙන්නේ කොහොමද? ණය මා අවුරුදු 10කින් ගෙවන්න, අවුරුදු 15කින් ගෙවන්න, අවුරුදු 5කින් ගෙවන්න. හැබැයි තැම්පතු කරුවන්ගෙන් අරමුදල් රැස් කරන්නේ කෙටි කාලෙ. මතක තියාගන්න ඉමනම් බැංකුවක් හැම වෙලාවෙම යම් කිසි අවදානමකට මුහුණ දෙනවා. මොකක්ද අවදානම?
ඇයි කෙටි කාලීන තැන්පත් අරගෙන දිගු කාලීන ණය දෙනවා. නේද? මේ කාර්ය කරන්න පුළුවන් බැංකුවට විතරයි. අන්න තවත් කාර්යය. පරිණත සම්ප්‍රේෂණය. අපි ඒකට කියනවා පරිණත සම්ප්‍රේෂණය. ඉතුරුම් වල කාලය නොසලකා කෙටි කාලීන උතුරුම වද දිගු කාලීන අරමුදල් ලෙස සැපීමට මේ බැංකුවට හැකි. මේ බැංකුව ඒ නිසා මේ පරිණත සම්ප්‍රේෂණ කාර්ය සිදු කරනවා. මතකයි නේද? කෙටි කාලීන තැන්පත් අරන් දිගු කාලීන ණය. එතකොට අපි සාමාන්‍ය එහෙමනේ දෙන්නේ. ඉතින් මේ දී කරන්න පුළුවන් මේ බැංකුව නිසි ලෙස මෙය ක්‍රමවේදයක් ඇතුව පාලනය කිරීම. හරි 2. තුන්වෙනි එක තමයි අපි සඳහන් කරන මතක තියාගන්න තවත් කරුණක් තියෙනවා. මේ සෑම ලංකාවේ තියෙන සෑම බැංකුවකම තිබෙන යම් කිසි පොඩි ගැටලුවක් තමයි මේ මැචුරිටි මිස්මැච් කියලා කියනවා. නේද? අපි කියනවා මේ අපි ඒකට සඳහන් කරනකොට මේ පරිණත අවදානමක් තියෙනවා. මොකද අපිට හේතුව අපි ප්‍රධාන වශයෙන් ගන්න කෙටි කාලීන තැන්පත් ලබා දෙන්නේ දිගු කාලීන නැහැ. තුන්වෙනි කාරණේ තමයි අර මං සතින් සඳහන් වේවා right අවදානම්. දැන් බැංකුවක් ඒ වගේ වුණාම අවදානම ඇති වෙනවා. ඒ කෙටි කාලීන තැන්පතු අරගෙන දිගු කාලීන ණය දුන්නම ගනුදෙනුකරුවෝ ඉල්ල සල්ලි ඉල්ලම සල්ලි දෙන්න ඕනේ. නැත්නම් අපි බැංකුව බංකොලොත් කියලා බය වෙනවා නැත්තම් නේද? අපිට නොයෙකුත් ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙනවා. එතකොට බැංකුව සල්ලි නැහැ කියලා මිනිස්සු දුවනවා බැංකුවෙන් සල්ලි ඉල්ල ගන්න. අපි ඒකට කියනවා නේද? අපි ඒකට ඉංග්‍රීසියෙන් කියනවා මොකක්ද කියලාද? ඩිපොසිටර් රන්. මතකද ඔයගොල්ලෝ IABF ඉගෙන ගත්තා. දුවනවා ශාඛාව වෙත ගිහලා මුදල් ඉල්ලනවා. ඉතින් ඒ වගේ දුන්නම බැංකුවකට කිසිම බැංකුවකට බෑ එකවර සල්ලි ඉල්ලුවොත් ඒ මුදල් ලබා දෙන්න. ඒ මොනද බැංකුව කඩා වැටෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? මේක තව අනිත් ආයතන වලට පැතිර යන්න පුළුවන්. අපි ඒකට කියනවා පැතිර යාමී අවදාන. ඒ නිසා කිසිම රජයක් කිසිම අපි අධීක්ෂණය කරන ශ්‍රී ලංකා මහා බැංකුව මේ වගේ තත්ත්වයක් ඇති වෙන්න දෙන්නේ නැහැ. right. ඒව බැංකුවක තව අතරමැදි කරුගේ කාර්යයක් තමයි මේ අවදානම සම්ප්‍රේෂණය කරනවා. අවදානම අඩු කිරීම සඳහා කටයුතු කරනවා. මේ සඳහා කොහොමද කරන්නේ බැංකුව? දැන් අපි දන්නවා ශ්‍රී ලංකා මහා බැංකුවක් අපේ අධීක්ෂකයන් වශයෙන් අපේ නියාමනය වශයෙන් දැන් බැංකුවකට අපි අපි කනුදෙනුකරුවෙකුට ණය දුන්නොත් right අපිට ඇති වෙන අවදානම කොහොමද? අපි එහෙමනම් ඒක පර්ශයකට විතර ලබා දෙන ණය ප්‍රමාණය සීමා කරනවා. ඒ කියන්නේ එක පුද්ගලයෙක් අපි හිතමු බැංකුවේ ණය තියනවා කියලා මිලියන 100ක්. මේ මිලියන 100ෙන්ම මිලියන 80ක් විතර ණය දෙන එක පුද්ගලයෙකුට. එතකොට මොකද වෙන්නේ? හදිසියෙන්වත් මේ පුද්ගලයාට ණය ගෙවන්න බැරි වුණොත් බැංකුව කඩා වැටීමේ තියෙන සම්භාව්‍යතාවය හරි වැඩි. ඒ නිසා බැංකුව කොහොමද මේක වළක්වා ගන්නේ? පුළුවන් තරම් ණය විශාල ගනුදෙනුවන් කරු පිරිසකට ලබා දෙන්න. එහෙමනම් ශ්‍රී ලංකා මහා බැංකුවුත් බැංකුව සඳහා ලබා දීලා තිනවා එක් පාර්ශ්වය ලබා දෙන ණය ප්‍රමාණය සීමා single borrow exposure කියලා. යම් කිසි නීතිමය. ඒ වගේම බැංකුව ගනුදෙනුකරුවන්ගෙන් ලබා ගන්නා වූ තැන්පතු විවිධ වූ ආයෝජන වල ආයෝජනය කරනවා. එතකොට අර අවදානම අඩු වෙනවා. එමනම් මූල්‍ය අතරමැදි කරුවන්ගේ බැංකුවක් විසින් කරන තවත් ප්‍රධාන කාර්යයක් තමයි අවදානම සම්ප්‍රේෂණය කිරීම. අපි දැන් ඉගෙන ගත්ත තුනක්. ප්‍රමාණාත්මක size transformation, පරිණත සම්ප්‍රේෂණය, මතකයි නේද? maturity transformation. තුන්වෙනි එක තමයි risk transformation අවදානම. දැන් මීට අමතරව අපි බලමු තව මොනවා. ගනුදෙනු පිරිවැය අවම කරනවා. දැන් මේ අතරමැදි කරුවෙන් හිටියම තමුන්ට තමුන්ගේ මේ ගනුදෙනු පිරිවැය අඩු ප්‍රමාණයකට ගන්න පුළුවන්.
නැත්තම් සමහරවිට වැඩි මුදලක් අපිට ලබා දෙන්න වෙනවා මෙම තමුන්ගේ අවශ්‍යතාවය ලබා ගැනීම සඳහා. මේ බැංකුවක් මගින් මේ ගනුදෙනු පිරිවැය අවම කිරීමක් සිදු කරනවා. මේ සඳහා ණයක් ගන්නකොට ඇතිවන පිරිවැය අවම කරනවා. ඒ වගේම තමුන් සමහර අවස්ථාවන් වලදී අතරමැදිකරණයක් කටයුතු කරනකොට අපිට මුදල් නැති අවස්ථාවන් වලදී චෙක් පත් එහෙම නැත්නම් ක්‍රෙඩිට් කාඩ් ද්‍රව්‍යශීලතා පාසුකමුත් ඇති කරනවා. ඒ විතරක් නෙමෙයි අපිට අසමමිතික තොරතුරු මගින් ඇති වෙන බලපෑම අවම කරනවා. දැන් මොකද්ද මේ කියන්නේ? මේ කියන්නේ මේක. දැන් අපි හිතමු දැන් ගනුදෙනු කරුවෙකුට තවත් තමුන්ට අවශ්‍යතාවයක් ඇති වුණාම තවත් කෙනෙක් ගැන තොරතුරු කොහින්ද මට මේ මුදල් නැත්තම් කොහින්ද මට මේ මගේ අවශ්‍යතාවය ඉටු කරගන්න පුළුවන් කියන ගැටලුවක් හැමෝගෙම අහා යන්න වෙනවා. නමුත් බැංකුවක් ඒ කටයුත්ත ගනුදෙනු කරුවන් විසින් කරනවා. ඒක දෙපැත්තම තොරතුරු ඒ කියන්නේ තියෙන අයගෙන් අරගෙන නැති අයට ලබා දෙනවා. ඒ නිසා ඔයාට සිදුවෙන ඔයා කිරීමට යම්විධි අයහපත් තේරීම එහෙම නැත්නම් වැරදි විදියට වෙන කෙනෙක්ගෙන් වැඩි මුදලකට වැඩි පොලියකට තිබෙන ලබා ගැනීමට එම ණය එහෙම නැත්නම් එම අවස්ථාව ලබා ගැනීමට සිදුවෙන තීරීම වැළැක්වීමක් සිදු වෙනවා. තේරුණාද? අපි හිතමු දැන් මේ බැංකු නැත්තම් අපි දන්නේ නැහැ මුදල් කොහෙද තියෙන්නේ කියලා. අපි මේ මුදල් කොහෙද ගන්න ගියාම අපි හොයන්න ඕනේ. එහෙම ගියාම සමහරවිට අපි වැඩිම කෙනෙක්ගෙන් වැඩි පොලියකට මුදල් ගන්න. නමුත් මේ මූල්‍ය අතරමැදිකරුවන් මේ කාර්ය සිදු කිරීම නිසා Tamanට මේ වැරදි දෙකම සිදු වේ වැළැක්වීම සිදු වෙනවා. එතකොට මූල්‍ය අතරමැදිකරණේ කාර්යයන් අපි දැන් මේ සාකච්ඡා කළේ. කීපයක් අපි සාකච්ඡා කරේ. හරි? right. දැන් එතන අපි ඉගෙන ගත්තා ප්‍රධාන වශයෙන් වැදගත්කම් නැත්තම් කාර්යයන් කීපයක්. කාර්යයන් 4-5ක් විතර දීර්ඝ ලෙස සාකච්ඡා කළා. දැන් අපි මේ දැනගත් අපි ඉගෙනගත්ත කොටස මොකක්ද අපි ඉගෙනගත්ත කොටස මූල්‍ය අතරමැදුගේ කාර්යයන්. මොනවද කාර්යයන්? එකක් තමයි ප්‍රමාණාත්මක ප්‍රතියෝජනය, පරිණත ප්‍රතියෝජනය, වත්කම් ලබා ගැනීම. එහෙම නැත්නම් අපි කියනවා එම මුදල් අරන් ඒ වත්කම් එම මුදල් ගනුදෙනු කරුවන්ගේ අපි ප්‍රධාන වශයෙන් කිව්වොත් අපි ගත්තේම බැංක්ස් මොබිලයිස් කරලා නැත්නම් අපි තැන්පතු ඒක රාශි කරලා ණය වශයෙන් ලබා දෙන. ඒක අපි කියන්නේ වත්කම් සම්ප්‍රේෂණය කරන්නේ. right? වත්කම්. මතක තියාගන්න ණයක් කියන්නේ වත්කම. බැංකුවේ වත්කම. right? එතකොට ඩිපොසිට් කියන්නේ වගකීම. එදින වත්කම් තැන්පතු රැස් කරලා බැංකුවට පුළුවන් වත්කම් සම්ප්‍රේෂණය කරනවා. කොහොමද? වත්කම් බැංකුවෙන් තැන්පතු අරගෙන ගනුදෙනු කරුවන්ගෙන් බැංකුවට පුළුවන් ඒ ණය වශයෙන් ලබා දීම තුලින් වත්කම් සම්ප්‍රේෂණය කරනවා. මොන තවත් එකක්. වත්කම් සම්ප්‍රේෂණය. තැන්පතු අරගෙන බැංකුව ගනුදෙනු කරුවන්ගෙන් ඒව ණය ලබා දීලා වත්කම් බවට පත් කරනවා. බැංකුවට තැන්පතු අරගෙන ණය දෙන්නත් වත්කම් ඇති කර ගන්නත් පුළුවන්. එතකොට අපි ඉගෙන ගත්තා වත්කම් සම්ප්‍රේෂණය. ඊට පස්සේ අපි ඉගෙන ගත්තා අවදානම් සම්ප්‍රේෂණය. ඊට පස්සේ අපි ඉගෙන ගත්තා පරිණත සම්ප්‍රේෂණය සහ ප්‍රමාණාත්මක සම්ප්‍රේෂණය. පිරිවැය අඩුවීම, ද්‍රව්‍යශීලතාවය ඇති කර ගැනීම, අසමිතික තොරතුරු වලින් ඇතිවන බලපෑම අවම කර ගැනීම ආදී කරුණු බැංකුව අතරමැදිකරණයේ කාර්යය. දැන් මේ තුලින් අපි එහෙනම් පහුගිය විභාගයක ආපු ප්‍රශ්නයක් සාකච්ඡා කරමු. දැන් මේ තියෙන්නේ 2017 මාර්තු මාසයේ අසන ලද ප්‍රශ්නය. මූල්‍ය අතරමැදිකරණය. හොඳට බලන්න මේ ප්‍රශ්නය. මූල්‍ය අතරමැදිකරණය යන්න නිර්වචනය කළ හැකි
කී නැත්නම් මූල්‍ය අතරමැදි කරුවේ යම් කිසි ඔහු ඩිෆයින් කරන්න පුළුවන් ඔහුගේ කාර්ය මත පදනම් කරගෙන. දැන් අපි හොඳට කල්පනා කරලා බලන්න මේකට උත්තරේ මොකක්ද කියලා. අපි කිව්වා මූල්‍ය අතරමැදිකරණයේ කාර්යය. නේද? එතකොට හොඳට බැලුවොත් එහෙම මේ මූල්‍ය අතරමැදිකරණයේ එක කාර්යයක් මෙතන තියෙනවා. නේද? අපි කිව්වා එක තමයි මොකක්ද කිව්වේ අපි ප්‍රධාන වශයෙන් එකක් ප්‍රමාණාත්මක සම්ප්‍රේෂණය මතකයිනේ පොඩි පොඩි සල්ලි එකතු කරලා ලොකු මුදලක් ලබා දෙනවා ඊට පස්සේ පරිණත සම්ප්‍රේෂණය ඒ කියන්නේ මොකද්ද කෙටි කාලීන තැන්පත් අරන් දිගු කාලීන ණය ලබා දීම කටයුත්ත කරනවා ඊට පස්සේ අවදානම් සම්ප්‍රේෂණය අවදානම බැංකුව දරා ගන්නවා ඊට පස්සේ අපි කිව්වා පොඩි පොඩි තැන්පතු අරගෙන වගකීම් වැඩි වෙලා බැංකුව වත්කම් වැඩි කරගන්නවා කොහොමද? ඒ තැන්පත් නැවත ණය ලබා දීම තුලින්. නේද? මතක තියාගන්න බැංකුවකට වත්කම් වැඩි කරගන්න පුළුවන් තියෙන එක ක්‍රමයක් තමයි ණය ලබා දීම. අනිත් එක තමයි ආයෝජනය. නමුත් මෙහිදී අපි කරන්නේ බැංකුව මේ ණය මේ වත්කම් වැඩි කළේ කොහොමද? ගනුදෙනු කරුවන්ගේ තැන්පත්. එහෙමනම් මේ 2017 කෙටි ප්‍රශ්නෙට පිළිතුරු කුමක්ද? මං හිතන්නේ ඕගොල්ලෝ දැනටමත් දන්නවා ඇති. මොකද පිළිතුර වත්කම් සම්ප්‍රේෂණය සඳහා පාසුකම් සඳහා. දැන් මේ අහලා තියෙන මේ ප්‍රශ්නේ අතරමැදිකරණයේ කාර්යය එක්තරා විදිහකට නේද? එහෙනම් පිළිතුර වන්නේ කුමක්ද? වත්කම් සම්ප්‍රේෂණය සඳහා පාසුකම් සම්පා. එහෙම නැත්නම් අපිට අහන්න තිබ්බා පරිණත සම්ප්‍රේෂණය සඳහා පාසුකම් සම්පා. එහෙම නැත්නම් අනිත් එක ගන්න ප්‍රමාණාත්මක සම්ප්‍රේෂණය සඳහා පාසුකම් සම්පා. ඒකවත් හරි. වඩාත්ම නිවැරදි ඒක. right? එහෙනම් මම හිතන්නේ දැන් අපි ඉගෙන ගත්ත කොටස අතරමැදි කරුණකී කාර්යයන් මේ කාර්යයන් තුලින් 2017 අහපු ප්‍රශ්නයට පිළිතුරු දෙන්න පුළුවන්. එතකොට දැන් අපි ඉගෙන ගමු ඊට පස්සේ මම හිතනවා ඔයගොල්ලෝ අහන් ඉන්න බුදි හේව නෑ නේද? හොඳට අහන් ඉන්න මොකද මේ වෙලාවේ බුදි යන වෙලාවක් තමයි. ඉතින් මොනවද කරන්නේ? ක්ලාස් එකට ආවනම් හොඳට බුදි දැන් පේනවා. දැන් බුදිද මට පේන්නේ නැහැනේ. ඔයගොල්ලෝ බුදිද කියලා. ඒක ඔයගොල්ලෝගේ වැඩ. ඒ නිසා හොඳට අහන් ඉන්න. මේ ප්‍රශ්න පත්‍රයට මම කිව්ව මුලින් කිව්වා වගේ පිළිතුරු ලිවීම පහසුයි. සහ අනිත් ප්‍රශ්න වලට පිළිතුරු ලිවීම අනිත් ඒරියාස් වලට සබ්ජෙක්ට්ස් වලට පිළිතුරු ලිවීම පහසු වෙනවා. හරි. දැන් ඔන්න තවත් ප්‍රශ්නයක්. දැන් බලමු මේ අහලා තියෙන 2015 මාර්ච් මේ ඔක්කොම ඕගොල්ලෝගේ විෂයේ පහුගිය ප්‍රශ්න පත්‍ර වලින් මං ඊ අදාළ කොටසට ගත්තා වූ කාර්ය. හරි. දැන් මේක ටිකක් වෙනස් එකක්. බලන්න. පහත් දැන් බලන්න මේකට උත්තර දෙන්න පුළුවන්ද කියලා. පහත් සඳහන් ඒවායින් කවරක් මූල්‍ය ආයතනයක් විසින් සාර්ව මට්ටමකින් ක්‍රියාත්මක කරනු නොලබන විශේෂිත කාර්යයක් වේද? ඒ මොකක්ද? මෙතන ප්‍රශ්න දැන් ප්‍රශ්නයක් බලනකොට අපි බලන්න ඕනේ කරුණු දෙකක්. right? මේ අහන්නේ මූල්‍ය ආයතනික කාර්යයක්. සාර්ව මට්ටමේ කියන්නේ මොකද්ද? පුළුල් ලෙස නැත්නම් මැක්‍රෝ ලෙවල් එකකින්. පොඩියට නෙමෙයි පුළුල් ලෙස සාර්ව මට්ටමේ ක්‍රියාත්මක කරනු නොලබන විශේෂ කාර්යයක් වේද? නොලබන ක්‍රියාත්මක නොකරනු ලබන. මොකද්ද ඔයගොල්ලෝ හිතන්නේ පිළිතුර? අපි දන්නවා බැංකු විසින් කරන එක දෙයක්. දැන් ඉස්සෙල්ලාම මේ වගේ ප්‍රශ්නයක් ආවම මතක තියාගන්න ඕනේ පිළිතුර අපි හොයන ක්‍රමය. දැන් මේ ඔයගොල්ලෝ A level කට්ටියනේ ප්‍රශ්න පහකට විතර ප්‍රශ්න උත්තර පහක් තිබ්බා. අපි කරන කාලේ A level. උත්තර පහක්. ඉතින් උත්තර පහම එක වගේ. කාව තෝරගන්නද මන්ද? ඒ වගේ තමයි මෙතන සමහර වෙලාවට උගාක් වෙලාවට ඔයගොල්ලෝගේ ප්‍රශ්න පත්‍රයේ බැලුවොත් එහෙම කෙලින්ම අයින් කරලා දාන්න පුළුවන් ඒවා තියෙනවා පහසුවෙන්. ඒ වගේ වෙලාවදී කෙලින්ම මේක අයින් කරලා දාන්න. එතකොට අර සම්භාව්‍යතාවය අඩු කරන්න. 50-50 ගන්න.
දැන් හුඟක් වෙලාවට මේ වගේ ප්‍රශ්නයකට ආසන්න උත්තර දෙකයි තියෙන්නේ. අනිත් ඒවා අපිට කෙලින්ම අයින් කරන්න පුළුවන්. රයිට්? මේ ඒ වගේ අපි හිතනකොට මේ තුنين අයින් ඉස්සල්ලාම අයින් කරලම දාන්න පුළුවන් පිළිතුර මොකක්ද? මේ අහන්නේ මූල්‍ය ආයතනයක් සිදු කරනු ලබන නොකරනු ලබන විශේෂ කාර්යයක්. එහෙනම් නොලබනු ලබන. රයිට්? එහෙනම් අපිට ඉස්සල්ලාම අයින් කරලා දාන්න අපි දන්නම දේ තමයි මොකද්ද මූල්‍ය ආයතනයක් කරන්නේ? මූල්‍ය අතරමැදි කරන්නේ. ඒක විශිෂ්ට කාර්යයක්නේ. කරනු ලබන විශිෂ්ට කාර්යයක්. නොලබන කාර්යයක් නෙමෙයි. එහෙමනම් මූල්‍ය අතරමැදි කරන්නේ අයින් කළා. එතකොට දැන් උතර තියෙන්නේ කීයද? අයන්නයි ආයන්නයි ඈයන්. ඊට පස්සේ අපි ගමු දැන් අපි තව එකක් අයින් කරන්න පුළුවන්. දැන් මූල්‍ය ආයතනයක් විසින් මොකද්ද සිදු කරන්නේ? අපි කිව්වා මතකනේ පුංචි සල්ලි එකතු කරලා ණය දෙනවා. එහෙම නැත්නම් අපි කිව්වා තැම්පත් එකතු කරලා ණය දෙනවා. කෙටි කාලීන තැම්පතු වරක් දිගු කාලීන ණය දෙනවානේ. ඒකත් විශිෂ්ට කාර්යයක් නේද? එහෙනම් ඒකත් නෙමෙයි පිළිතුර. දැන් අපිට පැහැදිලිවම අයින් කරන්න පුළුවන් ප්‍රශ්න උත්තර දෙකක්. ණය ප්‍රතිපාදනය සහ මූල්‍ය අතරමැදි කර. ඊට පස්සේ තව මොකක්ද? දැන් අපිට තියෙන්නේ මුදල් ප්‍රතිපත්ති සම්ප්‍රේෂණය සහ අන්තර් බැංකු ණය ආයෝජන. දැන් මේ කියන්නේ අන්තර් බැංකුවට දෙන බැංකුවද අන්තර් බැංකුවට ණය දෙන එක විශේෂ වූ කාර්යයක්ද? නෑ අපි තුමු එහෙමනම් මුදල් ප්‍රතිපත්ති සම්ප්‍රේෂණය කියන්නේ යම් කිසි අපේ බැංකුව අපි ක්‍රියාත්මක කරන අපේ මුදල් ප්‍රතිපත්ති ක්‍රියාත්මක කිරීම නේද? මුදල් ප්‍රතිපත්ති සම්ප්‍රේෂණය කිරීම. එහෙමනම් මේකින් වඩාත්ම කරනු නොලබෙන විශේෂ කාර්යය කුමක්ද? දැන් ඔයගොල්ලෝ දන්නවා ඇති අයන්නද ඈයන්නද කියලා. දර දෙක කොහොමද අපි දන්නවනේ ණය ප්‍රතිපාදන ලබා දීම විශේෂයෙන් කාර්යයක් නේ. තීන අයගේ නැති අයට අරන් දීම නේද? බැංකුත් නිකන් හරියට සරදියෙල් වගේ නේ. අර තීන අයගෙන් අරන් නිකන් නැති අයට දෙනවා. රයිට්? ඕකේ. දැන් බැලුවොත් එහෙම උත්තරේ මොකක්ද එවනම්? අන්තර් බැංකු ණය සහ ආයෝජන. ඉතින් මං හිතනවා මේ දක්වා අසපු ලද ප්‍රශ්න සියල්ලම මේ සම්බන්ධයෙන් පසුගිය අවසර වාර මං හිතන්නේ 11ක් හරි 12ක් හරි මේ විභාගයේ තියලා තියෙනවා. ඒ වලින් ආපු ප්‍රශ්න. හරි. දැන් අපි යනවා තව දෙයකට. මේක තමයි මූල්‍ය ආයතන සඳහා දැන් අනිකුත් ආයතන වලට වඩා විශේෂිත කළමනාකරන අපි දැන් මොකක්ද අපේ සබ්ජෙක්ට් එක මූල්‍ය ආයතන කළමනාකරන නේද? අපේ සබ්ජෙක්ට් එක මොකද්ද? මූල්‍ය ආයතන කළමනාකරන. එහෙමනම් මේ අනිත් ආයතන වලට වඩා ඇයි අපිට මේ මූල්‍ය ආයතන කළමනාකරණය සඳහා විශේෂිත ක්‍රමවේදයක් අවශ්‍ය වන්නේ ඇයි? අපි බලමු ඒකට හේතු මොනවද කියලා. right? අපි දැන් බලමු මූල්‍ය ආයතනය සඳහා අනිකුත් ආයතනයට වඩා විශේෂ ක්‍රමවේදයක් අවශ්‍ය වන්නේ ඇයි? අපි මුලින්ම මම සඳහන් කළා ඕගොල්ලන්ට මතක ඇති මේ මූල්‍ය ආයතන සම්පූර්ණයෙන් ක්‍රියාත්මක වන්නේ කුමක් නිසාද? ඒ සම්පූර්ණයෙන් අනිකුත් ආයතන වලින් වෙනස් වූ ව්‍යාපාර. ප්‍රධාන දේ තමයි මොකද්ද? මූල්‍ය ආයතනයක් සම්පූර්ණයෙන් රඳා පවතින්නේ ගනුදෙනුකරුගේ විශ්වාසය මත. Trust and confidence. මතක තියාගන්න. right? එහෙනම් මේක පාලනය මේ විශ්වාසය ඇති කරන විදිහට ජන විශ්වාස දියුණු වෙන ලෙස විශ්වාසය දිනා ගැනීම පිණිස තමුන්ගේ ව්‍යාපාරය යහපත් සදාචාරාත්මක ව්‍යාපාර කටයුතු වල නිරත වෙන්න. right? එකක්. අනිත් එකට තමයි ප්‍රධාන දේ තමයි අපි අනිකුත් ව්‍යාපාරවල සිදු කරන්නේ යම් කිසි භාණ්ඩයක් මුදල් වලට. දැන් මෙතනද අපි ව්‍යාපාරය සිදු කරන්නේ කොහොමද? මුදල් ගනුදෙනු කරන්නේ. මුදල් තමයි අපේ වෙළඳ භාණ්ඩේ. ඒතර මුදල් එක ගනුදෙනු කරනකොට අපි දන්නවා අනිත් භාණ්ඩ වගේ නෙමෙයි අපි හරි සංවේදී.
ඒ නිසා ප්‍රවේශමෙන් මෙම මුදල් එක ගනුදෙනු කරන්නේ. නේද? රයිට්. ඊළඟ තමයි ප්‍රධාන දේ තමයි මේ ආයතනයක් මූල්‍ය ආයතනවල සාංකිමික සහ පාලනීය දුර්වලතා ඇති වෙන්න බෑ. නිසි ආකාරයෙන් මේක සිදු වෙන්න ඕනි. එහෙම වුණොත් මොකද වෙන්නේ? මේක මුළු සමස්ත බැංකු පද්ධතියටම නැත්තම් මූල්‍ය පද්ධතියටම බලපාලා මේ මූල්‍ය පද්ධතිය බැංකු කඩාවැටීමක් ඇති වෙන්න පුළුවන්. එය රටේ ආයතනීය පුළුල් සාර ආර්ථික පොදු බදපෑමට ඍජුවම බලපාන දෙයක්. ඉතින් මෙන්න කරුණු නිසා මතක තියාගන්න මූල්‍ය ආයතනයක් අනිකුත් ආයතනයත් සමග කළමනාකරණය කරනවට වඩා වෙනස් ක්‍රමවේදයක් අවශ්‍යයි. එකක් තමයි අපි ගනුදෙනු කරන්නේ මුදල් එක්ක. දෙපැත්තෙම ඉන්නේ ගනුදෙනුකරු. නේද? දෙපැත්තෙම ඉන්නවා ගනුදෙනුකරු. එක පැත්තක ගනුදෙනුකරු තැන්පත්කරු, එක පැත්තක ගනුදෙනුකරු ඉන්නවා. අපි එහෙම ගත්තොත් එක පැත්තක ගනුදෙනුකරු, මේ පැත්තේ ඉන්නවා ආයි ගනුදෙනුකරු. දෙපැත්තෙම ඉන්නවා. මේක බැලන්ස් කරලා තියාගන්න ඕනේ. එක පැත්තක යා තැන්පත්කරු, එක පැත්තක යා ණයකරු. අනිත් එක මේ අපි කිව්වා මූල්‍ය ආයතනය බිඳ වැටීම රටේ ආර්ථිකයේ කොඳුනාර්ථය තමයි මූල්‍ය ආයතන සහිතාත්මක ප්‍රවේශමකින්. ගනුදෙනුකරුවගේ විශ්වාසය ඒ ආයතනය පවත්වාගෙන යාමේ යහපත් ක්‍රමවේදයන් මේ සියල්ලම වැදගත්. නිසා ඒ සඳහා වූ විශේෂ කළමනාකරන ක්‍රමවේදයකුත් අපිට අවශ්‍යයි. දැන් මං ඊට පස්සේ අහන්නේ ඕගොල්ලෝ දැන් මං හිතන්නේ ඒ ලෙවල් වල ඉගෙනගෙන තියෙනවානේ එක එක දේවල් නේද? සාමාන්‍යයෙන් බැංකු ක්‍රමයක කුමන වෙළඳපොළ ව්‍යුහයක් පවතිනවද? දැන් මම ලංකාවේ කතා කරා ඔයගොල්ලොත් එක්ක. ලංකාවේ බැංකු කීයක් තියෙනවද? මේ වෙනකොට අපි කිව්වා 32ක් තිබෙනවා. නමුත් දැන් 32කින් හරියටම ක්‍රියාත්මක වන්නේ බැංකු ඇත්තටම බැලුවොත් 30යි. ඇයි දෙකක් නැහැනේ නේද? 30 දෙක දැන්ට තාව කල්ලිස වසහන තියෙනවනේ. ක්‍රියාත්මක සිදු වෙන්නේ නැහැනේ. ඒ නිසා බැංකු 30යි. බැංකු ගත්තොත්. මේ බැංකු ලංකාවේ තියෙන්නේ කොහොමද? මොන වෙළඳපොළ ව්‍යුහයක් තියෙද? අපි කියන පර්ෆෙක්ට් කොම්පිටිෂන් එක. අපි කියනවා නේද? මොනොපොලි එකක්, ඒකාධිපති. මොකද්ද පවතින ව්‍යුහය? සාමාන්‍ය බැංකු ක්‍රමයක තියෙන වෙළඳපොළ ව්‍යුහය කුමක්ද? දැන් ඔයගොල්ලෝගේ සාමාන්‍ය ඔයගොල්ලෝ කොමර්ස් කරපු අය නම් සාමාන්‍ය දැනීම භාවිතා කළාම හිතන්න. දැන් බැංකු කීයක් තියෙන ගොඩක් තියෙනවා. මේ ඔක්කොම බැංකු එක වගේ. සමහර බැංකු ලොකුයි නේද? අපි දන්නවා රාජ්‍ය බැංකු, ලංකා බැංකුව වත්කම් ප්‍රමාණය ට්‍රිලියන 2.4ක් වත්කම්. එතකොට මහජන බැංකුවේ වත්කම් ප්‍රමාණය කීයද? ට්‍රිලියන 1.7ක්. එතකොට ඉතිරි කිරීමේ බැංකුව ට්‍රිලියන 1.7ක් වගේ පොඩි ට්‍රිලියනට වැඩි. එතකොට අපි ගත්තොත් HNB එක, එතකොට කොමර්ෂල් බැංකුව, මේ ඔක්කොම බැංකුවේ වත්කම් ප්‍රමාණය වශයෙන් බැලුවොත් කීයක් මේ බැංකු ටිකකට තියෙනවා කියද? 1 2 3 4 7 8ක් විතර තියෙනවා ලොකු බැංකු. ඒතර අනිත් බැංකු ඒ වල බැංකු වල වත්කම් ප්‍රමාණය එච්චර නෑ. හැබැයි බැංකු 30 ගණනක් තියෙනවා නේද? එහෙමනම් මොන වගේ වෙළඳපළක්ද තියෙන්නේ බැංකු ක්‍රමයේ? අපි ඒකට කියනවා කුමක්ද? කතිපයාධිකාරී වෙළඳ. right? සාමාන්‍ය බැංකු ක්‍රමයක තියෙන්නේ කතිපයාධිකාරී වෙළඳපොළ ව්‍යුහයක්. ඒ කියන්නේ විශාල බැංකු ආයතන කිහිපයක ආධිපත්‍යයක් සහිතව කුඩා බැංකු රාශියක් පවතිනවා. එතකොට මතක තියාගන්න මම හිතන්නේ මම මේක දීලා නැහැ ඔයගොල්ලෝගේ ටියුට් එකේ. මේක වැදගත් කොටසක් අපි දැන් සාකච්ඡා කරන්න. right? දැන් අපි තියෙනවා සමහර මේ අහලා කියනවා too big to fail අහලා තියෙනවද මේ වචනේ? වැසී යාමට ඉඩදිය නොහැකි තරම් විශාල මූල්‍යයක්. එතකොට මතක තියාගන්න මේ ගැන සාකච්ඡා කරනකොට ලංකාවේ සාමාන්‍ය බැංකු ක්‍රමයේ තියෙන්නේ කතිපයාධිකාරී. ඒ කියන්නේ විශාල බැංකු ආයතන කිහිපයක් ආධිපත්‍යයක් සහිතව කුඩා බැංකු රාශියක්.
දැන් මං කිව්වා අර මං කලින් සඳහන් කර බැංකු වල වත්කම් ප්‍රමාණය ගත්තොත් ලංකාවේ තියෙන මුළු ඔයගොල්ලෝ දන්නවද ලංකාවේ බැංකු වල මූල්‍ය බැංකු වල ගත්තොත් එහෙම කොච්චර වත්කම් ප්‍රමාණයක් බැංකු ශේෂ්ත්‍රයේ නෙමෙයි සෝරි මූල්‍ය ශේෂ්ත්‍රය තුල ගත්තොත් එහෙම ට්‍රිලියන 20.2ක් තියෙනවා මුළු මූල්‍ය අර මං කලින් සඳහන් කළ ලංකා ඔක්කොමත් එක්ක ඉන්ශුරන්ස් කම්පැනිස් ඔක්කොමත් එක්ක ගත්තම ට්‍රිලියන 20.2ක් විතර. නමුත් බැංකු වල කොච්චරක් තියෙනවා කියලාද හිතන්නේ? ආසන්න ලෙස බැංකු වල තියෙනවා ට්‍රිලියන 13ක් විතර 12ක් විතර තියෙනවා. ඒතකොට මේ 12න් 70%ක්ම වගේම තියෙන්නේ අර මං කලින් සඳහන් කරන ලංකා බැංකුවේ ඉදිරි කිරීමේ බැංකුවේ මහජන බැංකුවේ කොමර්ෂල් බැංකුවේ HNB වගේ බැංකු. ඒතකොට අනිත් බැංකු 30 ගානක්ම තියෙනවා 30ක්ම තියෙනවානේ. ඒතර අනිත් ඒවා තියෙන්නේ පොඩ නේද? එවනම් ලංකාවේ තියෙන්නේ කතිපය අධිකාරී වෙළඳපොළ. ඒක ඔබ දන්නවනේ. right. එහෙනම් මේ විශාල බැංකුවක් මේ ආර්ථිකයට ප්‍රධාන වශයෙන් ක්‍රියාත්මක දායක වෙනවා. නැත්නම් විශාල වශයෙන් විදේශ ගනුදෙනු සහ ආර්ථිකයේ වැදගත් මූල්‍ය ගනුදෙනු මේ විශාල බැංකුවල ගනුදෙනු ප්‍රමාණය අතර සිදු වෙනවා. ඒ නිසා මේ බැංකුවලට අපි කියනවා බැංකු පද්ධති වැදගත්කමක් ඇති බැංකු. අපි කියනවා systematically important bank. දේශීය වශයෙන් වැදගත්කමක් ඇති බැංකු කියනවා මේ අර විශාල පරිදි. එහෙනම් මේ බැංකුවක් යම් කිසි විදියකට මූල අර්බුදයකට පත් වුවොත් රටේ මුළු ගනුදෙනු අර්බුදයකට පත් වෙනවා. ලෝකා වැටුනහම පොඩ්ඩොත් වැටෙනවා වගේ හැඟීමක් එනවා. ඒ නිසා මේවා හොඳට කළමනාකරණය කරන්න. මේ බැංකුවක් වැටුනොත් ඒක නිසා ඇති වෙනවා අනිත් බැංකුවට කුමක්ද? අපි ඒකට කියනවා සිස්ටමැටික් රිස්ක් කියලා. පැතිරයාමී අවදානම. අනිත් බැංකු වැටීම අවශ්‍යතාවය. තේරුණානේ? මේකත් හරියට කොවිඩ් වගේනේ. වැටුනොත් අනිත් එක්කනත් බෝ වෙනවා. ඒ වගේ කතා. අපි කියනවා මේකට ආර්ථික වශයෙන් වැදගත්කමක් ඇති බැංකු. එහෙමනම් මේ බැංකුවට අපි කියනවා වැසී යාමට ඉඩ දිය නොහැකි තරම් විශාල මූල්‍යයි. Too big to fail. අපි කියනවා දේශීය වශයෙන් පද්ධතිමය වැදගත්කමක් ඇති බැංකු. right? ඒවා වසන්න පුළුවන්. එහෙමනම් මෙවැනි මූල්‍ය අර්බුදයකදී මොකක් හරි මූල්‍ය අර්බුදයක් ඇති වුණා එතකොට රජයක් විසින් හුඟක් වෙලාවට ඇවිල්ලා මෙම ආයතන බේරා ගැනීමක් සිදු වෙනවා. ඒ නිසා මොකද වෙන්නේ? එතකොට සමහර දැන් මොකක් හරි සමහර අයත් එහෙමනේ. දැන් මගේ තාත්තා පිටු දේශපාලන වශයෙන් බලවතින් මම මොකද උත්සාහ කරන්නේ? මං ඉතින් දන්නවා මම මොන වැරදි වැඩක් කළත් කමක් නැහැ. තාත්තා ඇවිල්ලා මාව බේරගනී. ඒ නිසා ඒ වගේම තමයි හුඟක් වෙලාවකට මෙම වැසීමට බැරි ආයතනයක් කඩාවැටුණොත් ආර්ථිකයටම බලපාන නිසා හුඟක් වෙලාවට රජයක් විසින් මෙම බැංකු බේරා ගැනීම සිදු වෙනවා කියලා මෙම බැංකු මොකද කරන්නේ? අධික අවදානම් දැරීමට පෙළඹෙන්න පුළුවන්. අපි ඒකට ඉංග්‍රීසියෙන් කියනවා moral hazard කියලා. moral hazard කියලා. right? අපි කියන සදාචාරාත්මක උවදුරු. ඔන්න සිංහල ලස්සන වචන. මෙවැනි අවස්ථාවකදී මේම ආයතන බේරගන්නේ කවුද? අපි කියන්නේ සාමාන්‍ය ජනතාව රජයේ විසින් මෙම ආයතන කඩා වැටීම වළක්වීම සඳහා ඔවුන් බදු වලින් එකතු කරගන්නා මුදල් වලින් තමයි මේක. එතකොට එහෙමනම් මේ සාමාන්‍ය ජනතාවට සිදු කරන එහෙමනම් මෙවැනි අර්බුද සිදු නොවීමට අවශ්‍ය පියවර ගත යුතුයි. අවශ්‍ය පියවර ගත යුතුයි. ඒ සඳහා ගන්නා වූ එක පියවරක් තමයි අපි දැන් මේ ශ්‍රී ලංකා මහා බැංකුව විසින් නියාමනය කරලා තියෙන්නේ අවශෝෂණයක් නැත්නම් අපි විශේෂ වූ ප්‍රාග්ධන අවශ්‍යතාවයේදී අවශෝෂක අපි කියනවා high absorption capacity වැඩිපුර එකතු කරන්න තියෙන තමුන්ගේ ප්‍රාග්ධන අවශ්‍යතාවයට.
right? ඒ නිසා මතක තියාගන්න මේ විශාල ආයතනයක් වැසීම තුළින් ඒ තුළින් ඇතිවන බලපෑම වැඩි නිසා ඔවුන් අපි මේ විශාල ආයතනයක් ආරක්ෂා කර ගැනීමට වැදගත් වුණා. දැන් මේ සම්බන්ධයෙන් මේ අහලා තියෙන 2015 සැප්තැම්බර් මාසයේදී අහලා තියෙන ප්‍රශ්නයක් තමයි මේ කඩා වැටීමට ඉඩ දිය නොහැකි මූල්‍ය ආයතනයක් වුණේ. මොකද්ද උත්තරය ඔයගොල්ලෝ හිතන්නේ? ඒ කියන්නේ කඩා වැටීමට ඉඩ දිය නොහැකි. දැන් අපි දන්නවා ලංකාවේ බැංකු ශාස්ත්‍රයේ තියෙන්නේ කතිපය අධිකාරී ආර්ථිකයක්. right? මූල්‍ය පද්ධතියක් තියෙනවා. ඒ වගේ තැන්වලදී අපි බැංකු කීපයක් ආර්ථිකයට ඍජු ලෙස බලපානවා. ඍජු ලෙස බලපානවා. එහෙමනම් මේ වගේ ආයතනයක් කියන්නේ කුමක්ද? කඩා වැටීමට ඉඩ දිය නොහැකි මූල්‍ය ආයතනයක් වනුයේ too big to fail. මොකද්ද මේකේ උත්තරේ? විශාල බැංකුවක්ද? විශාල රාජ්‍ය බැංකුවක්ද? විශාල මුදල් සමාගමක්ද? නැත්නම් මේ සියල්ලම? ඕනෑම ආයතනයක්. ඒ ආයතනය විශාල නම් ඒ ආයතනය කඩා වැටීම අනිකුත් ආයතන කෙරෙහි බලපෑමක් ඇති වෙනවා. එහෙමනම් ඒ වඩා වැඩිවීමට කඩා වැටීමට ඉඩ දී නොහැකි මූල්‍ය ආයතනයක් වුණේ මේ කීකින් කුමක්ද? මේ සියල්ලම. විශාල බැංකුවක් වෙන්නත් පුළුවන්, විශාල මුදල් සමාගමක් වෙන්නත් පුළුවන්, රාජ්‍ය බැංකුවක් වෙන්න පුළුවන්. මේවා කඩා වැටුණොත් ගනුදෙනුකරුවන්ගේ විශ්වාසය කඩා වැටෙනවා. ආර්ථිකයම කඩා වැටීමක් සිදු වන නිසා කඩා වැටීමට ඉඩ දිය නොහැකි මූල්‍ය ආයතනයක් වශයෙන් අපිට මේ සියල්ලම එමනම් අපිට නම් කරන්න පුළුවන්. මතක තියාගන්න මේකේ අදහස් කරන්නේ කඩා වැටීමට ඉඩ දිය නොහැකි මූල්‍යයි. right? ආර්ථිකයට බලපෑමක් ඇති වෙන්න පුළුවන්. right? දැන් ඇයි එහෙම ආර්ථිකයට එක බැංකුවක්ද විශේෂයෙන් මේ ලංකාවේ තිබෙන බැංකු ශාස්ත්‍රය තුළ වෙළඳපොලේ තියෙන බැංකු ශාස්ත්‍රය තුළ ඇති වෙන බලපෑම තමයි එකක් කඩා වැටුණොත් තවත් එකක් කඩා වැටීමට තිබෙන සම්භාව්‍යතාවය හරි වැඩි. right? right. එහෙමනම් මේ ගැන ඔබට අවබෝධයක් තියාගෙන මේ ප්‍රශ්නයට උත්තරය දෙන්න පුළුවන්. මේ තියෙන්නේ 2019 මාර්තු මාසයේ කියන්නේ මේ ගිය අවුරුද්දේ මාර්තු මාසයේ අහපු ප්‍රශ්නය. මහ බැංකුව සාමාන්‍යයෙන් බැංකු කඩාවැටීම වළක්වා ගැනීමට මූලික වශයෙන් ක්‍රියා කරනවා. මොකද ශ්‍රී ලංකා මහ බැංකුව ඒ බැංකු පාලනය කරන අය වශයෙන් නියාමනය කරන වශයෙන් කිසිම බැංකුවක් කඩාවැටීමට ඉඩ දෙන්නේ නැහැ. ඇයි එහෙම වෙන්නේ? ඇයි එහෙම වළක්වන්නේ බැංකුවක් කඩාවැටීම වළක්වීම සඳහා ඔවුන් ක්‍රියා කරන්නේ ඇයි? එක සේවකයන්ගේ රැකියා සුරක්ෂිතතාවය. දැන් මේ උත්තර 4 දෙනවනේ මම හිතනවා දැන් ඔයගොල්ලන්ට දැනටමත් දන්නවා ඇති නේද? මේකත් හරියට නිකන් බෝවීමක් වගේ. නේද? ඒකයි වෙන්නේ. එකක් වැටෙනම අනිත් ඒවාත් වැටෙනවා. එහෙමනම් මොකද්ද හරි උත්තරේ? පැතිර යාමේ බලපෑම වගේ. contagion effect. right? පැතිර යාමේ අවම කිරීම. බෝවීම අවම කිරීම. තව කෙනෙකුට බෝවීම. right? අවම කිරීම. එහෙනම් උත්තරේ මොකද්ද? මොකද්ද මේකෙන් ඇති වෙන අවදානම? පද්ධති අවදානම. මතක තියාගන්න. මොකක් අපි අහුවොත් එහෙම දැන් තව ප්‍රශ්නයක් අහුවොත් එහෙම 2020 සැප්තැම්බර් අහුවොත් මේ වගේ ප්‍රශ්නයක් මහා බැංකුව සාමාන්‍යයෙන් බැංකු කඩාවැට වැළැක්වීම ගැනීමට මූලික වශයෙන් ක්‍රියාකාරී වූ භූමික නිරත වන්නේ පතිර යෑමේ බලපෑම අවම කිරීමටයි. මේ මගින් ශ්‍රී ලංකා මහ බැංකුව බලාපොරොත්තු වන්නේ කුමන ආකාරයේ අවදානමක් අවම කිරීමටද කියලා ඇහුවොත් එහෙම උත්තරේ එන්න ඕනේ පද්ධති අවදානම අවම කිරීම.
සිස්ටම් right ඉම්පැක්ට් එක අඩු කරන්න. දැන් තේරුණා නේද? ඒ වගේ ප්‍රශ්න අහන්න පුළුවන්. මේ ප්‍රශ්නේම අරමුණු කරගෙන. මම හිතනවා දැන් ඔයගොල්ලන්ට යම් කිසි අවබෝධයක් ඇති මේ ප්‍රශ්න සම්බන්ධ. right okay right හරි දැන් මේ දක්වා අපි බලමු අපි ඉගෙන ගත්ත දේවල් මොනවද කියලා කෙටියෙන්. right අපි සාකච්ඡා කළොත් අපි කෙටියෙන් ඉගෙන ගත්තේ මුලින්ම අපි ඉගෙන ගත්තේ මූල්‍ය ආයතන කළමනාකරණය ඇයි වැදගත් වන්නේ කියන එක. මේ සඳහා අපි සාකච්ඡා කළා මේ අපි ගණිතු කරන්නේ මුදල් එක්ක. ඒ නිසා විශේෂයෙන් මේ මුදල් සමග ගණදෙනු කරනකොට ආර්ථිකයට ප්‍රධාන වශයෙන් බලපානවා මූල්‍ය ආයතනය. එවනම් ඒක නිසි ලෙස කළමනාකරණය කිරීම ගණදෙනුකාරගේ විශ්වාසය තහවුරු වන විදිහට ව්‍යාපාර පවත්වාගෙන යාම ඉතාමත්ම වැදගත්. ඊට පස්සේ අපි සාකච්ඡා කළා මේ විෂය නැත්තම් විෂය නිර්දේශයේ අඩංගු කරුණු මොනවද කියලා. මෙහිදී අපි සාකච්ඡා කළා සංස්ථාපනීය කොටස් කරුවන් ඈවර කිරීම මූල්‍ය ආයතන වල බලපත්‍ර ලබා ගැනීම ආදී නොයෙකුත් කරුණු පිළිබඳ යම් කිසි අවබෝධයක් ඔයගොල්ලෝ ගාව තියෙනවා දැන් මේ සබ්ජෙක්ට් එකේ නැත්තම් මේ විෂයෙන් අපි ආවරණය කරන්නට යන කරුණු මොනවද නැත්තම් විෂය පතේ. ඊට පස්සේ අපි සාකච්ඡා කළේ ප්‍රධාන වශයෙන්ම මොකද්ද මේ මූල්‍ය පද්ධති ස්ථායීතාවය කියන්නේ. මොකද්ද මේ මූල්‍ය පද්ධති ස්ථායීතාවය? එවනම් මූල්‍ය පද්ධතියක තිබෙන ප්‍රධාන කොටසක් තමයි අපි සාකච්ඡා කළා මූල්‍ය. එහෙනම් ඉතින් ඉතින් අපි කතා කළා මූල්‍ය ආයතනයක් කියන්නේ මොකක්ද? ලංකාවේ තිබෙන මූල්‍ය ආයතන මොනවාද? අපි හඳුන්වා දුන්නා මූල්‍ය ආයතන මොනවද කියලා නේද? ඊට පස්සේ අපි කිව්වා මූල්‍ය ව්‍යාපාරය මූලික වශයෙන් කොටස් දෙකකට අපි සඳහන් කළා අන්තර් මූල්‍යකරණය සහ මූල්‍ය ගණන සේවා. එතකොට අපි මෙහිදී අපි සාකච්ඡා කරා ප්‍රධාන වශයෙන් ගණදිනුකරුවන්ට මූල්‍ය සේවා සැපීම ප්‍රධාන වශයෙන් අරමුදල් පාත පදනම් සහ ගාස්තු පදනම්. අපි ඊට පස්සේ සාකච්ඡා කළා මේ දෙකේ වෙනස මොකක්ද? අරමුදල් මත පදනම් සහ ගාස්තු මත පදනම් සේවා. මේ දෙකේ වෙනස මොකක්ද? ඊට පස්සේ අපි කෙටියෙන් ප්‍රශ්නයක් සාකච්ඡා කළා. අරමුදල් මත පදනම් සේවාව ලබා ගැනීමේදී තැන්පතු සහ ණයකර නිකුත් කරනකොට මේ දෙකින් බැංකුවට වඩාත් වැදගත් වන්නේ වැදගත් වාසියෙන්නේ අරමුදල් සම්පාදනය කිරීමේදී තැන්පත් වලින්ද එහෙම නැත්නම් ණයකර වලින්ද. අපි ඒකත් සාකච්ඡා කළා. ඊට පස්සේ අපි සාකච්ඡා කරේ ප්‍රධාන වශයෙන් මූල්‍ය අතරමැදිකරණයේ කාර්යක්ෂමතාවය කියන්නේ කොහොමද? මොකක්ද හොඳ මූල්‍ය ආයතනයක් කියන්නේ? කොහොමද ඒක මනින නිර්ණායකය මොකක්ද? අපි කිව්වා ප්‍රධාන නිර්ණායකය තමයි ප්‍රධාන වශයෙන් කිව්වා අපි සඳහා කිව්වේ ඉන්ට්‍රස්ට් මාජින් නැත්නම් පොලී ආන්තිකය. right ඊට පස්සේ අපි සාකච්ඡා කරා ප්‍රධාන වශයෙන් මේ මූල්‍ය අතරමැදිකරණයේ කාර්ය නැත්නම් functions නැත්නම් of intermediaries ඒ කියන්නේ මූල්‍ය ආයතනවල කාර්ය. එතන මේ කාර්ය ගැන සාකච්ඡා කරනකොට අපි ප්‍රධාන වශයෙන් සාකච්ඡා කරා ප්‍රධාන කාර්යයන් පහක් විතර. මොකක්ද මේ පහ? ප්‍රමාණාත්මක ප්‍රතියෝජනය, ප්‍රමාණාත්මක සම්ප්‍රේෂණය, size transformation, right? මතකයිනේ කුඩස් පොඩි සල්ලි එකතු කරලා මහත්යට දුන්න කාර් එකක් ගන්න. මූල්‍ය අතරමැදිකරුගේ කාර්යයක් වශයෙන් අපි තව එකක් සාකච්ඡා කළා පරිණත ප්‍රතියෝජනය නැත්නම් පරිණත සම්ප්‍රේෂණය. ඒ කියන්නේ කෙටි කාලීන තැන්පතු අරගෙන දිගු කාලීන ණය ලබා දී. right? ඒ කාර්යය සිදු කරනවා. ඊට පස්සේ අපි කිව්වා මෙහෙම කරනකොට අවදානම් වලට මුහුණ දෙන්න වෙනවා කෙටි කාලීන තැන්පතු අරගෙන දිගු කාලීන ණය. ඉතින් මේකත් කළමනාකරණය මේ කාර්ය අවදානම නිසලෙස මෙහෙවන්නේ මේ මූල්‍යය. ඊට පස්සේ අපි සාකච්ඡා කළා වත්කම් සම්ප්‍රේෂණය. වත්කම් සම්ප්‍රේෂණයේදී අපි කිව්වේ මොකද්ද? මිනිසුන්ගෙන් තැන්පතු අරගෙන ආයතනීය වත්කම් ලබා ගන්නවා ණය දීම තුලින්. අපි ඒකට කියනවා
වත්කම් සම්ප්‍රේෂණය කියලා. ඊට අමතරව අතරමැදි පිරිවැය අඩු කිරීම, ගනුදෙනුකරුවන්ට කෙටි කාලීන ණය ලබා දීම, අසමමිතික තොරතුරු ලබා දීම, ඒ තුලින් අහිතකර බලපෑම නැති කිරීම, මේ ආකාරයෙන් නොයෙකුත් තවත් කාර්යයන් සාකච්ඡා කළා. ඊට පස්සේ අපි සාකච්ඡා කළා කෙටියෙන් දේශීය වශයෙන් වැදගත්කමක් ඇති බැංකු. අපි ඒක තවදුරටත් ප්‍රාග්ධනයට කතා කරනකොට තවදුරටත් දීර්ඝ ලෙස සාකච්ඡා කරනවා. එතකොට වසා වැසී යාමට ඉඩ දිය නොහැකි මූල්‍ය ආයතනයක් කියන්නේ මොකක්ද? එහෙම කතා කරමින් ඉන්නකොට අපි සාකච්ඡා කළා ලංකාවේ බැංකු කීයක් තියෙනවද? ලංකාවේ මූල්‍ය ආයතනයක් තියෙනවා. ඒ වලින් කීයක් දැන් වසාද? කීයක් වැඩ කරනවද? ඔපරේට් වෙනවද? ළඟදී වසා දැමීමට බලාපොරොත්තු වන ළඟදී වැසුන ලද මූල්‍ය ආයතනය මොකක්ද? ඒ වගේ කරුණු. එතකොට ඒ වල තිබෙන බැංකු වල තියෙන වත්කම් ප්‍රමාණය, බැංකු කොහොමද වර්ගීකරණය කරන්නේ? මතක තියාගන්න බැංකු වර්ගීකරණය කරන්නේ ලංකාවේ ප්‍රධාන වශයෙන් වත්කම් පදනම් කරගෙන. based on assets වත්කම් ප්‍රමාණය. right? ඒ අනුව තමයි බැංකු ප්‍රධාන වශයෙන් තුනකට බෙදෙනවා. විශාල බැංකු, කුඩා බැංකු, මධ්‍ය බැංකු. right? එතකොට සාමාන්‍යයෙන් වත්කම බිලියන 500කට වැඩි නම් අපි බැංකුවකට කියනවා විශාල බැංකුව. බිලියන 200යි 500 අතර නම් අපි බැංකුවට කියනවා මධ්‍ය ප්‍රමාණීය බැංකුව. එතකොට බිලියන 200කට වඩා අඩු වත්කමක් තියෙනවා නම් මේ බැංකුවට අපි කියනවා කුඩා බැංකුව. එතකොට අපි ඉගෙන ගත්තාම අපි කුඩා බැංකු මේ විදිහට 19ක් විතර තියෙනවා. මේ අයින් කළා 19ක් විතර තියෙන කුඩා බැංකු. මධ්‍යම බැංකු 5ක් විතර තියෙනවා. ලොකු බැංකු තියෙන්නේ 4ක් විතර. 5ක් විතර. දැන් තේරුණා නේද? තේරුණානේ? right. එතකොට මතක තියාගන්න අපි ඒවත් දැනගන්න. මොකද ප්‍රශ්නයක් අහන්න පුළුවන්. මේ වසරේදී වසා දමන ලද මූල්‍ය ආයතනයේ කුමක්? ශ්‍රී ලංකා මහ බැංකුවකින් තමුන්ගේ නැත්තම් අර බලපත්‍රය අහෝසි කරන ලද මූල්‍ය සමාගම කිව්වොත් ද ෆිනෑන්ස් සමාගම. ගිය අවුරුද්ද කිව්වනම් TKS ෆිනෑන්ස්. ඒ වගේ කාලෙට එක ආයතන වහනවා. දැන් අපි පස්සේ ගෙන ගන්නවා මේ පාඩම අවසානයේදී ගෙන ගන්නවා ශ්‍රී ලංකා මහ බැංකුව විසින් මූල්‍ය ආයතනයක් හරි බැංකුවක් හරි ඒ වගේ වසා දැම්මොත් ගනුදෙනුකරුවන්ට හම්බෙන ප්‍රතිලාභ අපි ඉගෙන ගන්නවා. ඒකට ඕකට පස්සේ අපි ඉගෙන ගමු මොකක්ද හම්බෙන්නේ. කොච්චරක් හම්බෙනවද? මොකෙන්ද හම්බෙන්නේ? right? මතකනේ තම්පත රක්ෂණ සහ ද්‍රව්‍යශීලතා ආධාරක ක්‍රමයේ යටතේ අපිට ගනුදෙනුකරුවට උපරිමයේ ලක්ෂ 6ක් හම්බෙනවා. ඒක අපි පස්සේ දිගට සාකච්ඡා කරමු. හරි. දැන් මේ දක්වා අපි සාකච්ඡා කළේ ඒ කරුණු ටික තමයි. right. දැන් උන්න අපි ඉගෙන ගන්න යනවා අද අපේ පළමු පාඩම සමාගම් සංස්ථාපනය. දැන් මේ මූල්‍ය ආයතනීය පාලනය කරන්න සමාගමක් හැදෙන්න එපයි. මේ සමාගමක් සංස්ථාපනය. අපි ඒකට ඉංග්‍රීසියෙන් කියනවා incorporation. සමාගම් සංස්ථාපනය. එතකොට සංස්ථාපනය කිරීමක් කියලා කියන්නේ කුමක්? සංස්ථාපිත ඒකකයක් හෝ සමාගමක් පිටවීමේදී ඕනෑම ආයතනයක් භාවිතා කරනු ලබන ඒ නෛතික ක්‍රියාවලියට අපි කියනවා සංස්ථාපනය කියලා. සමාගමක් පිටවීමේදී භාවිතා කරනු ලබන නෛතික ක්‍රියාවලිය. දැන් මට ගිහිල්ලා එකපාරට දැන් කඩයක් දානවා වගේ කඩයක් අරලා දාන්න බෑනේ. සමාගමක් දානකොට ඒ සමාගමක් පිටුවනකොට අපි භාවිතා කරන්න ඕන යම් කිසි නෛතික ක්‍රියාවලියක් තියෙනවා. මේ නෛතික ක්‍රියාවලියට තමයි අපි කියන්නේ සංස්ථාව. ඉතින් අපි අද දැන් මේ අපේ පළමු පාඩම නිසි ලෙස පටන් ගන්න යන්නේ. දැන් අපි ඉස්සෙල්ලා කතා කරේ පොඩි අවබෝධයක්. මොකද්ද මේ මූල්‍ය ආයතන සම්බන්ධ. ඒතර සංස්ථාපනය කරනවා කියලා කියන්නේ මොකද්ද? සමාගමක් පිටුවනකොට ඒ සමාගම ඒ සඳහා භාවිතා කරනු ලබන නෛතික ක්‍රියාවලිය. right? හැබැයි මතකද අපි A level වලට කොමර්ස් කරන කට්ටියම ඉගෙන ගන්න ඇති සමාගමක් කියන්නේ හිමිකරුවන්ගෙන් වෙනස් වූ නෛතික ඒකකයක්. ඒ සමාගමට තියෙනවා නෛතික අයිතියක්. right? ඒටම ආවීනික වූ හිමිකම් සහ බැඳීම් තියෙනවා.
එතකොට මේ සමාගම් සංස්ථාපත කරන්නේ ලංකාවේ පිහිටවලා තියෙන විශේෂ වූ පනතක්. ඒ පනතම අපි මේ පනත් ගොඩාක් කතා කරනවා ඉස්සරහට. දැන් ඔයගොල්ලෝ දන්නවනේ ප්‍රධාන පනත් කීපයක් තියෙනවා ලංකාවේ බැංකු පනත නේද? මුදල් වාර්තා කිරීමේ පනත, විශුද්ධීකරණ පනත. හරි ෆේමස් පනත්. මම හිතන්නේ ඔයගොල්ලෝ IABF ඉගෙන ගන්නකොට මේ පනත් ගැන හොඳට දන්නවා. right? එහෙනම් සංස්ථාගත කරන්නේ කුමක් පද මේ පනතක් යටතේදී මතක තියාගන්න 2007 අංක 7 දරන සමාගම් පනත යටතේ තමයි සමාගමක් සංස්ථාපනය කරන්න තියෙන්නේ. ඒ කියන්නේ බොහෝ මූල්‍ය ආයතන සංස්ථාපනය කරලා තියෙන්නේ ඉහත පනත යටතේ. දැන් විශේෂයෙන් ප්‍රධාන දැන් ලංකාවේ තියෙන රාජ්‍ය බැංකු විශේෂ වූ පාර්ලිමේන්තු පනත් වලින් ලංකා බැංකුව, මහජන බැංකුව, ඉදිරි කිරීමේ බැංකුව ඒවා වෙනස්. ඒක විශේෂ වූ පනත් වලින් තමයි සංස්ථාපනය ඇති කරලා තියෙන්නේ. නමුත් දැන් විශේෂයෙන් ගත්තොත් සම්පත් බැංකුව, කොමර්ෂල් බැංකුව ඔක්කොම බැංකු පනත් මේවා ඇවිල්ලා සමාගම් සංස්ථාපනය කිරීම කරලා තියෙන්නේ ප්‍රධාන වශයෙන් ලංකාවේ තියෙන මූල්‍ය ආයතන සංස්ථාපනය කරලා තියෙන ඉහත පනත යටතේ. එහෙමනම් එම බැංකුත් අර සමාගම් පනතේ අංක 2007 අංක 7 පනතට යටත්. එහෙනම් සංස්ථාපනයක් කිරීම කියලා කියන්නේ මොකද්ද? සමාගම් පනත යටතේ ලියාපදිංචි කිරීම. එතකොට සංස්ථාපනය කිරීම කියන්නේ සමාගමක් පිහිටුවනකට භාවිතා කරනු ලබන නෛතික ක්‍රියාවලිය. ඒ කියන්නේ සංස්ථාපනයේදී සමාගම් පනත යටතේ ලියාපදිංචි කිරීම. අපි ලියාපදිංචි අංකය. right? එතකොට ලංකාවේ සමාගම් සම්බන්ධව ක්‍රියාකාරී ආයතනය, බලධාරී ආයතනය මොකක්ද? සමාගම් සම්බන්ධව පවතින ක්‍රියාකාරී ආයතනය නැත්නම් අධිකාරිය කුමක්ද? සමාගම් රෙජිස්ට්‍රාර් දෙපාර්තමේන්තුව. සමාගම් රෙජිස්ට්‍රාර් දෙපාර්තමේන්තුව. කවුද ඒකේ ලොක්කා? සමාගම් රෙජිස්ට්‍රාර්වරයා. right? එන්න මතක සමාගම් සම්බන්ධව ආයතනය සමාගම් රෙජිස්ට්‍රාර් දෙපාර්තමේන්තුව. ඇයි මං එහෙම කිව්වේ? දැන් බලන්නකෝ 2014 සැප්තැම්බර් ඔයගොල්ලෝගේ විභාගයේදී අහලා තියෙන ප්‍රශ්නේ. මූල්‍ය ආයතනයක් ස්ථාපනය කිරීමේදී ඒ සඳහා සම්බන්ධ වන පළමු රාජ්‍ය අධිකාරිය නම් කරන්න. දැන් කාට හරි උත්තරය දෙන්න පුළුවන්. අපි කිව්වා මේක පනත මොකද්ද? අංක 2007 අංක 7 කියන පනතෙන්නේ නේද? මේක ස්ථාපිත කළ තියෙන 2007 අංක 7 දරන සමාගම් පනතනේ. එතකොට මේ සමාගම් පනත ක්‍රියාකාරී වෙන්නේ කුමක්ද? කුමක්ද අධිකාරී බලය? හරියට අපි මේ බැංකුවල අධිකාරිය වගේ කවුද අධිකාරිය? මේ ශ්‍රී ලංකා මහ බැංකුව වගේ කවුද සංස්ථාපනය කිරීමේදී අධිකාරී වන්නේ කුමක්ද එහෙනම්? එහෙමනම් උත්තරේ මොකක්ද වෙන්න ඕනේ? සමාගම් රෙජිස්ට්‍රාර්වරයා. එහෙම නැත්නම් අපි කිව්වොත් එහෙම රෙජිස්ට්‍රාර්වරයා. එහෙම නැත්නම් ශ්‍රී ලංකාවේ සම්බන්ධුනේ සමාගම් රෙජිස්ට්‍රාර් දෙපාර්තමේන්තුවේ සමාගම් රෙජිස්ට්‍රාර්වරයා තමයි අධිකාරී. හරි? ඕකේ. දැන් අපි අවසාන වශයෙන් අපි අද බලමු මේ සංගම් සංස්ථාපනය කිරීමේදී සංස්ථාවක් නැත්නම් සමාගමක් පිහිටවන්න පුළුවන් මූලික සමාගම් වර්ග තුනක්. මූලික සමාගම් වර්ග තුනක්. දැන් මේවා හුඟක් අපි ඒ ලෙවල් වල එහෙම ඉගෙන ගන්න දේවල් කියලා හිතනවා. පොඩ්ඩක් අවබෝධයක් තියෙන්න ඕනේ. මේක ඉස්සරලා හැමතිස්සෙම වගේ ප්‍රශ්න අහනවා. දැන් ළඟකදී නම් ප්‍රශ්න ටිකක් අහලා නැහැ. සමාගම් පනතේ 3.1 සමාගම් පනතේ 7/2007 3.1 කොටසේ අනුව සමාගම් වර්ග ප්‍රධාන සමාගම් වර්ග තුනක් තියෙනවා. ඒ තුන තමයි සීමා සහිත සමාගම්. දැන් ඔයගොල්ලන්ගේ බැංකුව සීමා සහිත සමාගම් බැලුවද චෙක් පොතක කොහොමද තියෙන්නේ කියලා. නමුත් සමහර සමාගම් තියෙනවා සීමා රහිත සමාගම්. unlimited companies. සමහර සමාගමක් තියෙනවා අපේන් සීමිත සමාගම්. දැන්
ඕගොල්ලන්ගේ විෂය පතේ තියෙන නැත්නම් ඉගෙන ගත්ත IABF හරි එහෙම නැත්නම් වලදී අපි ඉගෙන ගත්ත එක සමාගමක් තියෙනවා ඕගොල්ලන්ගේ බැංකුව සීමිත සමාගමක් වෙන්න. බොහෝ විට සීමිත නේද? බැංකුව සීමිත සමාගමක් වෙන සමහර අය ව්‍යවස්ථාපිත ආයතනයක් වෙන්න. ඒ වගේම ඔයගොල්ලෝ දන්න බැංකුවට සම්බන්ධ අපේන් සීමිත සමාගමක් නම් කරන්න. දැන් විභාගෙදී අහන්න පුළුවන් මේ වගේ නේද? මේ වගේ හෙව්වොත් මූල ශේෂ්ත්‍රයට සම්බන්ධ සමාගම් සංස්ථාපනය කිරීමේ කටයුතු වලදී අංක 7 2007 යටතේ අපේන් සීමිත මූල ශේෂ්ත්‍රයට සම්බන්ධ අපේන් සීමිත සමාගමක් නම් කරන්න. කාට හරි කියන්න පුළුවන් උත්තරේ. right. හොඳයි. එහෙමනම් ඒ උත්තරයත් එක්ක දැන් අද දැන් 3:10යි මම මෙතනින් නවතිනවා. අද පළමු පාඩම මේ වගේ සම්බන්ධ වෙලා ඉන්න ඕගොල්ලොන්ට එක්ක තව මේ මොනවද මේ සමාගම් වල ලක්ෂණ සහ කොටස් හිමියෝ මේ සමාගම් වල තියෙන කොහොමද අපි සමාගමක් රෙජිස්ටර් වෙනකොට එහෙම නැත්නම් සමාගම ලියාපදිංචි වෙනකොට අපි විසින් ලබා දිය යුතු දේවල් මොනවද වැදගත් ලියකියවිලි මොනවද එතකොට මේ සමාගමක් වල ඉන්න කොටස්කරුවෝ වැදගත්කම බැංකු වැදගත්කම ආදී නොයෙකුත් කරුණු අපි ඊළඟ සෙනසුරාදා මේ වෙලාවට මතක තියාගන්න ඔයගොල්ලෝගේ බුදියන වෙලාව 1:03යි right හරියටම අපි ඊටු ටික සාකච්ඡා කරමු. ඉතින් මතක තියාගන්න මේ අතරතුරද හොයලා බලා ගන්න බැංකුවට සම්බන්ධ බැංකු වල ව්‍යාපාර කටයුතු වලට සම්බන්ධ මම උදව්වක් කළොත් අපිට උපකාරී වෙන ගනුදෙනුකරුවන්ගේ ප්‍රශ්න විසඳීම සඳහා උපකාරී වෙන අපේන් සීමිත සමාගමක් නම් කරන්න. මම හිතන උත්තරේ මම ලබන පාර කියන්නම්. එතකොට ඔයගොල්ලොත් පුළුවන් නම් උත්තරේ හොයාගෙන එන්න. මොකද්ද මේ බැංකුවට සම්බන්ධ බැංකු මූල්‍ය ශේෂ්ත්‍රයට සම්බන්ධ ගනුදෙනුකරුවන්ට උපකාරී වන අපේන් සීමිත සමාගම මොකද්ද? ලංකාවේ අපිට සම්බන්ධයි. අපි ඕන කෙනෙක් දන්නවා. මේකෙන් මේ අපේ බැංකුව නැත්නම් ගනුදෙනුකරුවන්ට ප්‍රශ්නයක් ආවොත් මේ සමාගමට තමයි යන්නේ. හොඳයි. එසේනම් අපි මං හිතනවා තේරුණා කියලා මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් වටපු දුරකථනයෙන් කතා කරන්න කැමති නම් මං අහන්න මං කියන්න ඔබගේ අදහස් ඉදිරිපත් කරන්න මගේ අංකය 0.73යි 864යි 202. දේශී මතක තියාගන්න 0.73යි 864යි 202. එහෙම නැත්නම් මොකක් හරි තියෙනවා IBSL එකට කියන්න. 0.73යි 864යි 202 මාව අමතන්න මම එතකොට පහදන්න. මම හිතනවා ඔයගොල්ලෝ අහන් ඉන්න ඇති කියලා අමාරුවෙන් හරි නිදිමත වුණත් දැන් ගෙදරින් ඉන්නේ නේද? ඒ නිසා තව පාරක් මේක ලබන පාර අපි කන්ටිනියු කරනකොට තව පාරක් මේක එකපාරක් කියවලා එන්න. right? එතකොට අද අපි මතක තියාගන්න අපි නොදැනුවත්වම පහුගිය විභාග ප්‍රශ්න දෙකක් සාකච්ඡා කළා. කෙටි ප්‍රශ්න කීපයකුත් සාකච්ඡා කළා. right? මේ අද ඉගෙන ගත්ත පොඩි කාලේ. right? okay. එහෙනම් සුබ සන්ධ්‍යාවක් වේවා. අපි නැවත වරක් ලබන සුමානේ හම්බ වෙමු.